තෙරුවන් සරණයි ශ්‍රද්ධාවන්ත පින්වත් අප සියලු දෙනාට අද උතුම් බක්පුර පසළොස්වක පොහෝ දිනයයි ලෞතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ ලක්දිවට දෙවන වරට වැඩි මෙම උතුම් පුර පසළොස්වක පොහෝ දිනේ ජාතේ බෞද්ධ නාලිකාව බෞද්ධ ආරෝප වාහනියෙන් පින්වත් ඔබව මේ හෝරාවේ සිට පුරා දෙහෝරාවකට ආසන්න කාලයක උතුම් සත්‍ධර්ම දේශනාවක් වෙනුවෙන් මෙලෙසින් ඒකාත්මික කිරීමටයි සූදානම් වන්නේ පින්වත්නි ඔබ අප කෙරෙහි මහත් වූ අනුකම්පාවෙන් මෙම උතුම් දම් සභා මණ්ඩපයේ වෙත ගෞරවයෙන් වැඩම කොට වදාළ පූජනීය කෝර්ලෑගම සරණතිස්ස පින්වත් ස්වාමින් වහන්සේව අපි සැම පළමු කොට සාදු නාදනම්වා වන්දනා කරමු සාදු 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 පින්වත්නි මෙම උතුම් වූ සත්‍තරම් දේශනාව වෙනුවෙන් පින්බර සදැහැති දායකත්වයෙන් කටයුතු කරනු ලබන්නේ वलपने नुवरेलिय पतिंचि जीजी नंदावती महात्मिय हिमाली एकनायक मिनिमिय सदा मित्रो संविधाने पिंवत पिरिस ऐतुलु पिंवत हित मित्रादीन विसिने एसे नाम ओब अप किरिहि मेत सितिन मेमोतुम सत्धर्म देशनाव आरंभ किरीमट गौरवनीय स्वामीन वहन्सेट साधुनातनंवा आराधना करमो अवसराई स्वामीन वहन्स साधु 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 समन्था चक्रवालेषु अत्रा गच्छन्तु देवता සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස दस बल दरस चतुवे सारज्य विसारदस सब सत्तुत्तमस धम्मिस रस धम्म राजस धम्मस्सामिस तथागतस सब्बञ्ञुनो सम्मा सम्बुद्धस නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බල දරස්ස චතු වේ සාරජ්‍ය විසර දස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤ්ඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බල දරස්ස චතු වේ සාරජ්‍ය විසර දස්ස සබ්බ සත්තු තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤ්ඤුනෝ සම්මා සම්බුද්දස්ස ඓතිහාසික සේරුවාවිල රාජමහා විහාරස්ථානයේ විහාරාධිපති අති ගෞරවනීය නායක මාහිමිපාණන් වහන්සේගෙන් අවසරයි සදහම් මිතුරු බෞද්ධ සංවිධානයේ
मे उतुम पिंक मे प्रधान अनुशासकत्वे धर्मी कटीतु करने महाकम्मट्टानाचार्य अति गौरवनीय नमकियंड अवसराई कोलबिस्से विमुक्ति रतन अपि स्वामींद्रयन वहन्सेगें अवसराई एवगेम मे उतुम पिंकम संदहा वेडमकोट वेडहिंद वदारन गौरवनीय महासंगरत्नय सियलु दिना वहन्सेगेंम अवसराई मे उतुम अवस्थावट सहभागी वेन दससिल मैनियन वहन्सेला प्रधानव मे उतुम पिंकम संविधाने करन सदा मित्रु बौद्ध संविधाने सभापतितुमन एतुलुव ए संविधानेट संबंध एवगेम मे उतुम पिंकमट दिवैने नंदसिंह सहभागी वेन सदहवत कारुणिक गुणगरुक बौद्ध पिन्नतुनी मे सियलु दिनाम तम तमंगे जीवितवल महत्व साधारणयक ए जीविते वेनुवेन संपूर्ण करगन्न कलेतु उदारतर पिंकं अतर सुविशेषी महानीय पुण्य कर्मेकट सहभागी वेला सिटिन अवस्थाव कोई वगे तनक मे विधियट वाडी वेला भाग्यतुन वहन्से वेनुवेन मे सुविशेषी पिंकमक अद दवसे संविधाने कलाद कोई वागे पिंकमकट संबंध उनाद केन वग गौरवनीय अपे स्वामीन वहन्से संबुद्ध पूजाव अवसाने सिहिपत करन्नट यदुना तिलो गुरु सम्मा संबुद्रजानन वहन्से लक्वेसी ओबट अपट महत्व करुणावें महत्व अनुकंपावें मुनतरं उपकार कलाद केन वग मेनविं तहवुरु करन सुविशेषी तेनक तमाई अपि मे महापिंकम संविधाने करगन सिदु करमिं यान्नी लौतुरा बुदुरजानन वहन्से नमः मे विश्वेट दाने करने कोटि गणं धातुन वहन्सेला अतर सुविशेषी धातुन वहन्सेला हत नमक भाग्यतुन वहन्से विशेषयेन अधिष्ठान करनवा ए हत नमें सुविशालम धातुन वहन्से सर्वज्ञन वहन्से लोकेट दाने करने विशालतम धातुन वहन्से ए तमाय भाग्यतुन वहन्से के नलल तले जीव मानव वैडेन कालेम भाग्यतुन वहन्से अधिष्ठान कला मे धातुन वहन्से लंका भूमियट लैबेन्न ओने कियला महाकाश्यप महारहतन वहन्से ए कारणाव दैनगेन हिटिया धातुन वहन्से लैबेदेन वेलावे ललाट धातुन वहन्से यम पिरिसक संधावें उनाद महाकाश्यपेन वहन्से ललाट धातुन वहन्से ए पिरिसगें विशेषें आपहु लबागत्ता अपे रटे महानाग महाराज्यरु राज्यत्वेट पत्तेला ए राज्य स्थापित करगन रुहुनट पेमिनेन तुरु महाकाश्यप महारहतन वहन्सेगे शिष्यानुशिष्य परंपराव जीवित परित्यागें ललाट धातुन वहन्से आरक्षा कला महानाग महाराज्यरु राज्यत्वे तहवुरु करगत्तट पस्से तमाय ललाट धातुन वहन्से अपिट लबेन्नी भाग्यतुन वहन्से जीवमानव वैडे इन्न काली भाग्यतुन वहन्से देशना कोट वदाला मे धातुन वहन्से
ලංකා භූමියට ලැබිය යුතු බවත් ලංකා භූමියේ මහවැලි නදී තීරේ වරාහණං පොකුණ ළඟ මංගල නම් මහසෑයක මේ ධාතුන් වහන්සේ පිහිටවන බව එදා භාග්‍යතුන් වහන්සේ දේශනා කළ පරිදිම ඒ සියලුම කාරණා ඒ විදිහටම සම්පූර්ණ වෙලා තියෙන්නේ. ඒ විතරක් නෙමෙයි අපේ භාග්‍යතුන් වහන්සේ මේ පුණ්‍ය භූමියට වැඩම කරලා භාග්‍යතුන් වහන්සේගේ සහ මහා ශ්‍රාවකයන් වහන්සේලාගේ පුණ්‍යවන්ත පාද ස්පර්ශයෙන් මේ පිම්බිම පවිත්‍ර කරලා මේ පිම්බිමේ භාග්‍යතුන් වහන්සේ සමාධියට සමවැදුනා මහ ශ්‍රාවකයන් වහන්සේලා සමග මහ සාගරයේ දක්වා මේ මහ පොළොව කම්පා වෙන කම්ම භාග්‍යතුන් වහන්සේ සමාධි සෝයෙන් වැඩ හිටියා. සමිද්දි සුමන නම් මහා නාග රාජයෙකුට භාග්‍යතුන් වහන්සේ මේ පිම්බිම බාර කළා. කවද හරි දවසක ලලාට ධාතුන් වහන්සේ මේ පිම්බිමේ පිහිටවන තුරු මේ පුණ්‍ය භූමිය ආරක්ෂා කළ යුතු බව ධාතුන් වහන්සේ වඩා හිඳෙව්වට පස්සේ සම්බුද්ධ ශාසනය පවතින තුරුම ධාතුන් වහන්සේගේ ආරක්ෂාවත් සමිද්දි සුමන නාරජුන්ට භාග්‍යතුන් වහන්සේ පැවරුවා. සමිද්දි සුමන නාරජුන් මුලින් භාග්‍යතුන් වහන්සේට සඳහන් කළේ ස්වාමීනි ජේතවනාරාමේ භාග්‍යතුන් වහන්සේගේ සුගන්ධ කුටිය ළඟ පිහිටලා තියෙන පොකුණේ ඉඳගෙන අහස් ගඟ ගලනවා වගේ ශ්‍රීමක ධාතුවෙන් ගලා යන දහම් ගඟුල ශ්‍රවණය කරමින් මගේ නෙතින් හැමදාම බුදුරුව දකිමින් මං එතෙන්ට වෙලා ඉන්නයි බොහොම කැමති කියලා. නමුත් පින්නතුනි භාග්‍යතුන් වහන්සේ මෙවන් උතුම් කර්තව්‍යයක් පවරන්නේ සංසාරී සුවිශාල වශයෙන් පින් තියෙන මහ පුණ්‍යවන්තයෙකුට. එනිසා නැවත කරුණු සඳහන් කරලා මේ ස්ථානයේ නවතින්න කියන කාරණාව මතක් කරහම දෙවනි වතාවටත් ඒ ප්‍රතික්ෂේප කරන්න තරම් සමිද්දි සුමන නාරජුන්ට ශක්තියක් නැහැ. නමුත් ඉන්ද මානවිකාව භාග්‍යතුන් වහන්සේ නැවත ජේතවනයට වැඩියහම භාග්‍යතුන් වහන්සේගෙන් විමසුවා ස්වාමීනි මාගේ පුත්‍ර රතනය කොහෙද කියලා. භාග්‍යතුන් වහන්සේ සිහිපත් කරහම මෙන්න මේ වාගේ උසස් කර්තව්‍යයක් වෙනුවෙන් ලංකා භූමියේ නතර කළා කියලා ඉන්ද මානවිකාව කියන්නේ සමිද්දි සුමන නාරජුන්ගේ මෑණියන්. තවත් විශාල නාග කන්‍යාවියන් පිරිසක් සමග මේ ස්ථානයට පැමුණුණු බව සඳහන් කරලා තියෙනවා. ඒ පැමුණුණ පිරිසයි නාරජුන් සමග පැමිණුණ පිරිසයි 12 කෝටියක නාග සේනාවක් අදත් ශ්‍රීමත් ලලාට ධාතුන් වහන්සේගේ ආරක්ෂාව තහවුරු කරමින් මේ ප්‍රදේශයේ පුරාම ජීවත් වෙන බව ධර්මයේ තුලින් මනාව පැහැදිලි කරලා තියෙනවා. එවන් සුවිශේෂී පුණ්‍ය භූමියක මෙවන් සුවිශේෂී පින්කමක් සිද්ධ කරගන්න මේ සදහවත් පිරිස සත්පුරුෂයන්ගේ අවවාද අනුශාසනා ඇතුව භාග්‍ය ලබාපු පිරිසක්. ඒ වාසනාවන්ත භාග්‍යවන්ත පිරිස වෙනුවෙන් භාග්‍යතුන් වහන්සේ දේශනා කොට වදාළ ධර්මයෙන් අවවාදයක් කරන්න මම මේ අවස්ථාවේ මාතෘකාව හැටියට යොදා ගන්න කල්පනා කළේ විමානවත්තු පාළියේ මහා රත වර්ගයේ සඳහන් වන ගාථා රතනය. නයිමස්මින් ලෝකේ පරස්මින් වාපන බුද්ධේන සෙට්ටෝව සමෝව විජ්ජති
යාමාහු නෙය්‍යානං පරමාහු තිංගතු පුඤ්ඤත්තිකානං විපුල ඵලේසිනං. පින්නතුනි, මේ ගාථා රතනයේ සරල තේරුම තමයි මේ ලෝකේහි හෝ පරලෝකේහි හෝ අන්‍ය වූ ලෝකයක යම් කෙනෙක් තමන්ගේ ජීවිතයට සාධාරණයක් කරගන්න, තමන්ගේ ජීවිතයට දියුණුවක් සලසගන්න බලාපොරොත්තු වෙනවා නම් යදුන් දහසක් හෝ දුරගොස් දන් දිය යුතු ආහුනෙය පුද්ගලයින් අතරින් අග්‍ර වූ යම් කෙනෙක් වෙද්ද ඒ වෙන කවුරුවත් නෙමේ, භාග්‍යතුන් වහන්සේමයි. භාග්‍යතුන් වහන්සේට වඩා අපේ පූජාව පිළිගන්ඩ, අපේ දානය පිළිගන්ඩ තවත් වෙනත් උසස් කෙනෙක් නම් මේ ලෝක ධාතුවේ නැහැ කියන කාරණාවයි මේ ගාථා රතනයෙන් පැහැදිලි කරලා තියෙන්නේ. ලෞතුරා බුදුරජාණන් වහන්සේ මේ ලෝක සත්වයාට මොනතරම් අනුකම්පා කළාද? භාග්‍යතුන් වහන්සේගේ මහා කරුණාව කොපමණද කියන කාරණාව අපි කාටවත් පින්නතිනි විග්‍රහ කරලා ඉවර කරන්න පුළුවන් කමක් නැහැ. භාග්‍යතුන් වහන්සේ කියලා කියන්නේ මනුස්ස සත්වයා අතර පහළ වෙච්ච උත්තරීතරම මනුස්ස රතනය. ලලාට ධාතුන් වහන්සේ මහානාග රජ්ජුරුවන්ගේ කාලේ අපේ රටට ලැබුණට පස්සේ මහානාග රජ්ජුරුව ඉස්සරලාම ලලාට ධාතුන් වහන්සේ දැකපු දවස සුවඳ පැනින් නාලා, සුවඳ විලවුන් සුවඳ මල් අරගෙන මනාව තමන් පිරිසිදු වෙලා ධාතුන් වහන්සේ දැකගන්න මහානාග රජ්ජුරුව ගියපු වෙලාවේ මහානාග රජ්ජුරුවන්ගේ ශ්‍රද්ධාව භාග්‍යතුන් වහන්සේ දන්න නිසා ශ්‍රීමත් ලලාට ධාතුන් වහන්සේ සවනක් ගන බුද්ධ රශ්මි ජාලාවක් විහිදුවනවා. මහානාග මහරජ්ජුරුවන්ට දැනෙන්නේ ජීවමාන භාග්‍යතුන් වහන්සේම මගේ සියසින් දැක්ක කියලා. මහානාග රජ්ජුරුව කියලා කියන්නේ මහා ශ්‍රද්ධාවන්තයෙක් වගේම මහා ප්‍රඥාවන්තයෙක්. මහානාග මහරජ්ජුරුවන්ගේ ප්‍රඥාව අපිට කියාපාන අවස්ථාවක් තියෙනවා. මුලින්ම ලලාට ධාතුන් වහන්සේ දැකපු වෙලාවේ මහානාග රජ්ජුරුවන්ගේ හිතේ ඉපදුන අදහස් ටික ප්‍රකාශ කරමින් ධාතුන් වහන්සේට මහානාග රජ්ජුරුව වන්දනා කළා. ඒ මහානාග රජ්ජුරුවන්ට හැඟුණ අදහස රජ්ජුරුව වන්දනා කරන්න එවලෙම සිහිපත් වෙලා රජ්ජුරුව කියපු ප්‍රකාශය තමයි නමාමි වීරපාදීති චක්කංකිත තලීසුභේ වන්දිතේ නරදේවේහි අමතං දේහි වන්දිතේ. තමන්ට වැටහුණ කාරණාව නමාමි වීරපාදීති, මහා වීරයන් වහන්සේ චක්කංකිත තලීසුභේ, චක්‍ර ලක්ෂණයන්ගෙන් යුක්ත මනා වූ සුභ වූ පාදයන් වන්දනා කරමි. වන්දිතේ නරදේවේහි, එසේ වන්දනා කරන්නා වූ දෙවි මිනිසුන්ට අමතං දේහි වන්දිතේ, අමෘතයේ දානය කරන සේක්වා ස්වාමීනි කියලයි ලලාට ධාතුන් වහන්සේ දිහා බලාගෙන මේ ඉල්ලීම කරන්නේ. පින්නතුනි, එතන රජ්ජුරුව සඳහන් කරනවා නමාමි වීරපාදීති. මේ වීර කියන වචනය තුළ
මොනතරම් අර්ථයක් ගැබ් වෙලා තියෙනවද? වීරවරු මේ ලෝකේ ඕන තරම් ඉන්නවා. නොඑක් වීරවරු ගැන අපි ඕන තරම් කතා කරනවා. නමුත් ඒ හැමෝටම වීරවරු කීව මිස මහාවීර කියලා කාටවත් කතා කළේ නැහැනේ. මේ ලෝකේ මහාවීර කියලා යම් වචනයක් පාවිච්චි කළා නම් ඒ වචනේ පාවිච්චි කළේ ලෞතුරා බුදුරජාණන් වහන්සේට විතරමයි. මොකද භාග්‍යතුන් වහන්සේ හැර මහාවීර කියන නමින් කතා කරන්න මේ ලෝකේ වෙන කෙනෙක් නැති නිසා. ඒතර ඇයි භාග්‍යතුන් වහන්සේට මහාවීර කියලා කියන්නේ? මේ ලෝක ධාතුවේ වෙන කිසිම කෙනෙකුට කරන්න බැරි අසීරුතම කර්තව්‍ය ජයගත්ත නිසා. ඒ සුවිශේෂී වූ කර්තව්‍ය ජයග්‍රහණය කරන්න සම්පූර්ණ කරන්න මොනතරම් කාලයක් කොයිතරම් කැපකිරීමක් කළාද? මුළු කාලයේ සඳහන් කරනවා මහා කල්ප අසංඛ්‍ය 20යි ලක්ෂ 1ක් කියලා. ඒ මුළු කාලයේ කියලා සඳහන් කළේ මනෝ ප්‍රනිධාන, වාග් ප්‍රනිධාන, කාය වාක් මනෝ කියන ත්‍රිවිධ ප්‍රනිධානයන් පූර්ණේ කරපු කාලයයි මේ මුළු කාලය කියලා කියන්නේ. මාතු පෝෂක ජාතක කතාව අපේ පින්නතුන් හොඳට පොඩි කාලේ ඉඳලා අහලා තියෙනවා. තමන්ගේ මව කරපිට තියාගෙන මහා සාගරේ පීනපු කාරණාව. මං හිතන්නේ ඒ මහා වීරත්වයේ ආරම්භ වෙන්නේ මෙතන ඉඳලා. නැව මුහුදු බත් වෙලා තමන්ගේ පිරිස සියලු දෙනාම සාගර ජීවීන්ට බත් වෙලා කෝටි ගණන් තමන්ගේ සම්පත් මුහුදු ගිලිලා ගිහිල්ලා මෙවන් මොහොතක තමයි ලෑලි කැබැල්ලක් ආධාර කරගෙන තමන්ගේ මෑණියන් තමන්ගේ පිට උඩ තියාගෙන ගොඩබිමක් හොයාගෙන පීනන්න පටන් ගන්න. පින්නතිනි කොයි පැත්තෙන් බැලුවත් හැම පැත්තෙන්ම පේන්නේ මහ සාගරය. කොයි පැත්තට බැලුවත් අහසයි මහ මුහුදයි එකට ගැටෙනවා වගේයි පේන්නේ. කොහාට කියලා පීනන්නද ගොඩබිමක් හොයන්නේ? මොන පැත්තට යා යුතුයි කියලා තීරණය කරන්නද ගොඩබිම මුණගැහෙන්නේ? මේ දෙවන්ත මහසාගරයේ අම්මත් අරගෙන තරණය කරනවා කියන සිතුවිල්ලක් යම් කෙනෙකුට ඉපදුනා නම් පින්නතිනේ සිතුවිල්ලම මහාවීරයෙකුට උපදින සිතුවිල්ලක්. සාමාන්‍ය වැඩක් කරන්න ගියා ටිකක් විශේෂ සාමාන්‍ය කටයුත්තක් ගැන හිතුවා. සමහර කෙනෙක් කියන්නේ ඔව්ව කරන්න බෑ කියලා. ඔය වාගේ වැඩ කරන්න පුළුවන් කාටද කියලා. අපි ඒ වාගේ ස්වල්ප දේවල් වලටත් පසුබහිනවා. භාග්‍යතුන් වහන්සේ ලෝක සත්වයාට නිර්මල ධර්ම පරියාප්තිය දානය කරලා වසර 5000ක් කල් මේ ශාසනය ඉදිරියට පවතින අදිෂ්ඨාන කළිත් අනන්ත සංසාරයේ අසීමාන්තික දුක් විඳින සත්වයන්ට සසරින් එතර යන්න කෘතගුණ සැලකීමක් හැටියට. නමුත් පින්නතුනි භාග්‍යතුන් වහන්සේ දේශනා කළේම හැම කෙනෙක්ම රහත් වෙන්න උත්සාහ කරන්න කියලා. මේ දහමේ කොතනවත් කියන්නේ නැහැ සෝවාන් වෙන්න උත්සාහ කරන්න, සකදාගාමි වෙන්න උත්සාහ කරන්න. එහෙම කියලා නෑ දහම තුල. එහෙනම් රහත් වෙන්න තමයි උත්සාහ කරන්න ඕනේ. ඇයි සෝවාන් ආදී මාර්ගඵල වලට ළඟා වෙන්න උත්සාහ කරන්න කියලා කියන්නේ නැත්තේ?
පින්නතනි මේ ජීවිතෙන් මම සෝවාන් වත් වෙනවා කියලා උත්සාහ කළොත් සෝවාන් බවවත් අපිට ලැබෙන එකක් නෑ. වීරිය මද වෙනවා එතකොට. එනිසා රහත් වෙන්නම උත්සාහ කරන්න කියලා දේශනා කරලා තියෙන්නේ. රහත් වෙන්න උත්සාහ කරනකොට සෝවාන්වත් වෙන්න පුළුවන් නිසා. එනිසා එහෙම සඳහන් කරන්නේ. ඉතින් භාග්‍යතුන් වහන්සේ ධාතුන් වහන්සේලා අපිට දානය කරලා නිර්මල ධර්ම පරියාප්තිය අපිට ලැබෙන්න ඕනේ විදිහට අදිෂ්ඨාන කරලා ඒ සියල්ලම අපි වෙනුවෙන් මහා කරුණාවෙන් ලබා දීලා තියෙනකොට බණ අහන්න ඕනේ විදිහ කියහම සමහර අය කියන්නේ කාටද එහෙම බණ අහන්න පුළුවන් කියලා. මේ පන්සිල් ටික ආරක්ෂා කරන්න ඕනේ කියලා කියහම සමහර මහා විද්වතුන් පවා අහන්නේ මේ ලෝකේ පන්සිල් රකින අය කොහෙද ඉන්නේ කියලා. කාටද මේ සිල්පද දිවිහිමියෙන් ආරක්ෂා කරන්න පුළුවන් කියලා. භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා මහණෙනි බැරි දෙයක් මම ඔබලාට කියන්නේ නැහැ කියලා. පුළුවන් නිසයි දේශනා කරලා තියෙන්නේ. ඉතින් ඒ වාගේ කාරණාවක්වත් යටත් පිරිසෙන් මේ සිල්පද පහවත් ආරක්ෂා කරන්න ශක්තියක් අපිට නැතිකොට තෙරක් පරක් මායිමක් පේන්නේ නැති අර මහ දැවැන්ත සාගරයේ ගොඩබිමක් හොයාගෙන අම්මා කරේ තියාගෙන පීනනවා කියන අදිෂ්ඨාන ශක්තියම මහා වීරයෙකුට ඇති වෙන ශක්තියක් නෙමෙයි. දවල්ට සාගරයට වැටෙනව රාත්‍රියට සාගරයේ අයිස් මිදෙන තරම් සීතලයි. රෑ දවල් දෙකම එක දිගටම ගොඩබිම හොයාගෙන පීනන්න ඕනේ. එක මොහොතක් වෙහෙස නිමා ගන්න අතපයි සොලවන එක නතර කරනවා කියලා කාරණාවක් නැහැ. පිපාසයට වතුර පොදක් නැහැ. කුසගින්නට ආහාරයක් නැහැ. භයානක මුහුදු ජීවීන් ඉන්නවා මේ සාගරේ. ඒ ජීවීන්ගේ තරම සමහරලාට අපේ ජීවිතවල අපිට දැනගන්නවත් බැහැ. ඒ තරම්ම භයානක සත්තු. ඉතින් එවන් භයානක මුහුදු ජීවීන්ගෙන් යුක්ත වෙච්ච රාත්‍රියට අයිස් මිදෙන තරම් සීතල සහිත ලුණු වතුර සාපිපාසාවේ රෑ දවල් දෙකේම පීනන්න ඇති වෙන අදහස මෙන්න මේ වෙලාවේ තමයි මහා බ්‍රහ්මරාජේ මේ පුජ්‍යලයාගේ මේ වීරිය දැකලා ඔහුට ශක්තිය දෙනවා ගොඩට පීනන්න. අම්මගේ හිතට අදහසක් දෙනවා මෙවන් වීරවරුන්ට තමයි ලෞතුරා බුදු වෙන්න පුළුවන් වෙන්නේ. එනිසා මේ පුතාට බුදු වෙන්න ආශිර්වාද කරන්න කියලා. දවස් ගානක් සාගරී පීනගෙන ඉනකොට අම්මට ඈතින් පෙනෙනවා ගොඩ බිමක සේයාව. ඒ වෙලාවේ තමයි ආශිර්වාද කළේ හිතේ ඉපදුන ප්‍රීතියත් එක්ක මගේ පුතේ උඹ බුදු වෙයන් කියලා. අම්මගේ වචනේ දාහල ඊට පසු කාලීනව තමයි තීරණය කරන්නේ මේ ලෞතුරා බුදු බවට. මමත් ලෞතුරා බුදු වෙනවා කියලා හිතේ අදහසක් තියාගෙන ඒ අදහස කිසිම කෙනෙකුට ප්‍රකාශ නොකර ගත වෙච්ච කාලයේ මහා කල්ප අසංඛ්‍ය 7ක් කියලා පින්වතුනි සඳහන් කරලා තියෙනවා. මේ සාදීර්ඝ කාලයක් බුදු බව හිතේ තියාගෙන විතරක් එන කාලී මුණ ගැහිච්ච ලෞතුරා බුදුරජාණන් වහන්සේලාගේ ප්‍රමාණයේ සඳහන් කරනවා 1,25,000 කියලා. ඔබට මට පින්නතුනි කොහොම තේරෙන්නේද ලෞතුරා බුදුරජාණන් වහන්සේලාම 1,25,000 මේ ලෝක ධාතුවේ පහළ වෙලා පිරිනිවන් පාන තුරුත් මමත් බුදු වෙනවා කියලා හිතේ අදහස තියාගෙන මහ පිංකම් කරන්න පටන් ගත්තා. ඒක තමයි මනෝ ප්‍රනිධාන කාලය. ඊළඟට වාක් ප්‍රනිධාන කාලය. ලෞතුරා බුදුරජාණන් වහන්සේලා ළඟ මහරහතන් වහන්සේලා ළඟ අබුද්ධෝත්පාද කාලයේ පසේ බුදුරජාණන් වහන්සේලා ළඟ
කියා හිටිනවා මමත් ලෞතුරා බුදු වෙන්න බලාපොරොත්තුෙන් ඉන්නවා කියලා. ලෞතුරා බුද්ධත්වයේ වෙනුවෙන් මම මොනවද කළ යුත්තේ කියලා. කරුණු විමසමින් ඒ වෙනුවෙන් දන් දෙමින් නොයෙක් පරිත්‍යාග කරමින් නිරන්තරයෙන් සිල් ගුණ ආරක්ෂා කර ගනිමින් වාක් ප්‍රනිධානයෙන් ගත වෙන කාලය මහා කල්පාසංඛ්‍ය නමයක්. පින්නතුනි මේ මහා කල්පාසංඛ්‍ය නමේ තුළ ලෝකෙ පහළ වුණ සම්මා සම්බුදුරජාණන් වහන්සේලගේ ප්‍රමාණය 387,000 කියලා සඳහන් කරනවා. බුදුරජාණන් වහන්සේලා දෙන්නේ අතර කාලේ සමහර වෙලාවට මහා කල්ප 30ක් විතර. ඊටත් වඩා ගත වෙන කාල තියෙනවා. සමහර අවස්ථාවන් නැත්නම් සමහර කාල තියෙනවා මහා කල්ප අසංඛ්‍යයක් ගෙවිලා යනවා බුදුරු ලෝකිනේ. ඊටාම කලාතුරකින් අන්තර කල්පෙන් අන්තර කල්පෙට බුදුරජාණන් වහන්සේලා පහළ වෙන කාලවකවානු යෙදෙනවා. නමුත් බුදු උපත දුර්ලභයි කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේලා දෙදෙනෙක් අතර කාලය අති දීර්ඝ කාලයක් වෙන නිසා. එතකොට 387,000යි 125,000යි 512,000 මහා කල්පාසංඛ්‍ය 7යි මනෝ ප්‍රනිධාන කාලයේ මහා කල්පාසංඛ්‍ය 9යි වාක් ප්‍රනිධාන කාලයේ 7යි 9යි එකතු වුනහම මහා කල්පමා සංඛ්‍ය 16යි. මෙන්න මේ කාලේ තමයි දීපංකර සම්මා සම්බුදුරජාණන් වහන්සේ පහළ වෙන්නේ. දීපංකර සම්මා සම්බුදුරජාණන් වහන්සේ ළඟින් තමයි සුමේද තාපසතුමා නියත විවරණ ලබා ගන්නේ ලෞතුරා බුද්ධත්වයේ වෙනුවෙන්. එදා නියත විවරණ ලබාගත් තැන ඉඳලා පාරමී උපපාරමී පරමත්ත පාරමී කියන මේ සමත්‍රිංසත් පාරමිතාව පූර්ණේ කරන්න මහා කල්පාසංඛ්‍ය 4යි ලක්ෂ 1ක් තරම් අති දීර්ඝ කාලයක් සංසාර ගමනේ කොයි තරම්නම් කැපකිරීමක් කළාද? අනේ කාරණාව පැහැදිලි කරන්න පින්නතුනි උදාහරණයක් සඳහන් කරනවා. ගමක් ගිනි අරගෙන නැත්තම් ලැව් ගින්නක් පැතිරිලා එනවා. ඒ ගමේ ජීවත් වෙන මිනිස්සු අන් සියලු දේවල් අත්හැරලා අතට අහු වුණ දේවල් අරගෙන දූ දරුවන් ස්වාමි භාර්යාවන් එකතු කරගෙන ගෙවල් අත්හැරලා මේ ලැව් ගින්නෙන් බේරෙන්න දුවගෙන යනවා. එහෙම දුවගෙන යනකොට ගඟ හම්බ වෙනවා. හැබැයි කට ගාවට පිරිලා ගලනවා. දැන් මේ ගඟ ගාවට දුවගෙන ඇවිල්ලා රැස් වෙන පිරිස අන්ත අසරණයි. මේ දුවගෙන එන පිරිස අතරේ මේ ගඟට පැනලා පීනලා ඉතරට යන්න පුළුවන් අය ඉන්නවා. නමුත් ඒ ස්වල්ප පිරිසයි. වැඩි පිරිසකට මේ ගඟෙන් ඉතර යන්න අපහසුයි. හැබැයි දැන් ඒ අය ඉවුරේ හිටියොත් ගින්නට පිච්චෙනවා. ගඟට බැස්සොත් වතුරට ගහගෙන යනවා. එකයි අන්ත අසරණ වෙලා යන්නේ. සමහර අය දුවගෙන ආපු ගමන් ගඟට පැනලා එහා පැත්තේ තියෙන ෂේම භූමියට පීනලා යනවා. නමුත් මෙතෙන්ට දුවගෙන එනවා මහා සත්පුරුෂයෙක්. ඔහුට ගඟට පීනලා ගඟ පීනලා තරණය කරලා එහා පැත්තේ යන්න අන් සියලු දෙනාටම වඩා හැකියාවක් තියෙනවා. නමුත් ඔහු කල්පනා කරනවා මම විතරක් නෙමෙයි ඉතර යා යුත්තේ, මේ ගං යුරේ අසරණ වෙච්ච හැම කෙනෙක්ම මේ ගඟෙන් ඉතර යා යුතුයි. එහෙම නැත්නම් ඒගොල්ලෝ මෙතර විනාශ වෙනවා. ඉතර යනවා නම් මේ අය අරගෙනමයි, මැරෙනවා නම් මේ අය එක්ක මෙතරමයි. අන්න ඒක නිසා සියලු දෙනාම ඉතරට ගෙනියන්න පහුරු බඳිනවා මෙතරට එලා ඉඳගෙන. ඒ තමයි මහා සත්පුරුෂයන්ගේ ස්වභාවය. එහෙමනම් පින්තුනි
දීපංකර සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ පාදමූලයේ නියත විවරණ ලැබෙන වෙලාවේ දීපංකර සම්මා සම්බුදුරජාණන් වහන්සේ බණපද දෙකක් දේශනා කළා නම් එහෙම නැත්නම් සඳහන් කරන්නේ සතර පද ගාථාවක දෙවෙනි පදේ අහලා තුන්වෙනි පදයේ භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්නට කලින් සව් කෙලෙස් නසල රහත් බව ලබා ගන්න තරම් පුණ්‍ය භාග්‍යයක් තියෙන මොහොතකයි නියත විවරණේ හම්බ වෙන්නේ. බණපද දෙකක් තමයි අහන්න උවමනා වෙන්නේ රහත් වෙන්න. ගෝර කටුකානව රාග්‍රමී සංසාරේ බණපද දෙකකින් කෙරවල කරන්න පුළුවන් හැකියාව තියාගෙන සුමේද තාපසතුමා තීරණය කරනවා. කවද හරි දවසක මමත් ලෞතුරා බුදු බව ලබලම සංසාරේ අතරමං වෙලා ඉන්න අහිංසක පිරිස ගොරබිරං සංසාරෙන් එතර කරවලාම ඔවුන්ට සසරින් එක්තරයන්ට මග හදල තියලම මම මේ සංසාරෙන් එතර වෙනවා කියලා තීරණය කරනවා. ආන්ගේ තීරණයට අනුව තමයි සමතරින් සත් පාරමීන් අධිෂ්ඨාන කරගෙන මහා කල්ප අසංඛ්‍ය 400,000 තරම් අති දීර්ඝතර කාලයක් මේ සංසාර සාගරේ උන්වහන්සේ එන්නේ අපිට නිවන් මඟ කියලා දෙන්න. අන්න ඒක නිසා පින්නතුනි එවන් වීරියක් තියෙන උතුමන් වහන්සේලා එවන් අධිෂ්ඨාන තියෙන උතුමන් වහන්සේලා මේ ලෝක ධාතුවේ හැමදාම පහළ වෙන්නේ මේ පාරමිතාව පූර්ණේ කරන්න මොනතරම් අමාරුද? පාරමී කියලා කියන්නේ තමන් හොයා සපයාගත් දේවල් දානේ කරමින් තමන්ගේ වස්තුව අනුන් වෙනුවෙන් දෙමින් ලෝභසිත අත්හැරලා හොයා සපයාගත් දේවල් දන් දෙනවා කියන එක. උපපාරමී කියලා කියනකොට ඒ කාරණාව ඊට වඩා බර වැඩි. සිංහලයේ අපිට තේරෙන්නේ උප කියහම ඒක දෙවෙනි තැනක් වගේ. නමුත් පින්නතිනේ පාලියේදී උප කියන්නේ ඒක සාමාන්‍ය කාරණාවට වඩා ලොකු කාරණාවක්. එනිසා පාරමිතාවට වඩා උපපාරමිතාව අමාරුයි. මේ කාරණාව පැහැදිලි කරනවා ධර්මයක තැනක. මිනිස්සුන්ගේ තණ්හාව තියෙන්නේ කොහොමද? අපි ළඟ තණ්හාවක් තියෙනවා හොයා සපයාගත් වස්තුව සම්බන්ධයෙන්. දුක් විඳලා මහන්සි වෙලා අපි හරි හම්බ කරගත්තදී නිකරුණේ තව කෙනෙකුට දෙන්න අපි කොහොමත් කැමති නැහැනේ. මේ වාගේ මහ පිංකම් උදෙසා වියදම් කළාට නිකං නිකරුණේ තවත් කෙනෙකුට අපේ ධනෙ එහෙම දෙන්නේ නැහැ. මේ ලෞකික සම්පත් පිළිබඳව අපිට තියෙනවා ලොකු කැමැත්තක්. ලොකු බැඳීමක් තියෙනවා. නමුත් පින්නතුනි හොයා සපයාගත් ධනෙට හරි හම්බ කරගත්ත මිල මුදල් ඉඩකඩම් දේපොළ යාන වාහන මේ වගේ දේවල් වලට වඩා වැඩි තණ්හාවක් අපි ළඟ ඊළඟට තියෙන්නේ මොනවටද? මේ දේපොළ වලට වඩා ලොකු තණ්හාවක් ඊළඟ තියෙනවා අපේ ශරීරයේ අංගෝපාංග වලට, අතපය වලට, ඉන්ද්‍රියන්ට අපිට තණ්හාවක් තියෙනවා. අන්න ඒක නිසායි ශරීරයේ කිසියම් ඉන්ද්‍රියක් දුර්වල වෙනකොට, ලෙඩ වෙනකොට ඒ අංග සුවපත් කරගන්න අපි සන්තක ධනෙ අපි නිර්ලෝභීව වියදම් කරන්නේ. කාටවත් නොදුන්න ධනෙ අපේ ශරීරාංග සුවපත් කරගන්න අපි වියදම් කරනවා. සමහර වෙලාවට යම් රෝගයක් වැළඳුනහම ඒ රෝගය සුවපත් කරගන්න තමන් ගාව තියෙන සියලු සල්ලි මිල මුදල් වියදම් කරන අය දැන් මිල මුදල් ළඟ ඉවර නම් ඊළඟට ඉඩකඩම් පවා විකුණනවා.
යාන වාහන පවා විකුණනවා. ඒ වගේ අරගත්ත සල්ලි අරගෙන විදේශගත රටවල් වලට පවා යනවා. සුවපත් වීම ප්‍රධාන පරමාර්ථය කරගෙන. දැන් එතකොට තේරෙනවා ඒ දේපොළ වලට වඩා රංගරිදී මුතුමැණික් ඉඩකඩම් වලට වඩා මේ ශරීරංග වටිනවා කියලා. සමහර වෙලාවට විදේශගත වෙලත් සුවපත් වෙන්න බැරි වුණා වෙන්න පුළුවන්. එහෙම නිසි සුවයක් ලැබෙන්නේ නැත්නම් අපි ආපහු තමන්ගේ රටට එනවනේ. ඇවිල්ලත් අපි නිකම්ම ඉන්නේ නැහැනේ. ආයෙත් මෙහෙත් වෛද්‍යවරු හොයනවා. සමහර වෙලාවට වෛද්‍යවරයා කියන්න පුළුවන් මේ ආබාධය තවදුරටත් මෙහෙම තිබුණොත් ඉතුරු ශරීරාංගවලටත් ඒක පැතිරිලා යනවා. එහෙම නැත්නම් අපි කියමු එක තුවාලයක් මේක මෙහෙම තිබුණොත් දැන් විෂ බීජ ශරීරගත වෙන්න තියෙන අවස්ථාව බොහොම වැඩි. එහෙම වුණොත් ජීවිතයට හානි පැමිණෙන්න පුළුවන්. දැන් කරන්න තියෙන හොඳම වැඩේ ජීවිතේ රැකගන්න නම් අපි කියමු මේ පාදේ මෙතනින් අයින් කරන්න ඕනේ කියලා. හිතලා බලන්න දැන් මේ පාදේ සුවපත් කරගන්න මේ වෙනකොට ජීවත් වෙන ඉඩම පවා උගසට තියලා වෙන්න පුළුවන්. නමුත් අන්තිමට දැන් වෙලා තියෙන්නේ ඒ සියලු ධනෙ වියදම් කරපු මගේ මේ පාදයට මට අහිමි වෙන්නයි යන්නේ. මේ තරම් ධන සම්පත් නාස්ති කරලා අන්තිමට කකුලක් නැති කරගන්න ඕනේ නැහැ කියලා තුවාලෙත් තරම් ගෙදර යනවද කවුරුවත්? තුවාලයේ තවත් මේ විදිහට තිබුණොත් ජීවිතේ නැති වෙන්න තියෙන ඉඩ කඩ වැඩි කියලා කියලා කකුල කපලා අයින් කරන්න කැමති නම් අස්සම් කරන්න කියලා කොළ කෑල්ල දුන්නහම වෛද්‍යවරයා ඊළඟ රවුම එනකොට අපි අස්සම් කරලා තියලා තියෙනවා. එහෙනම් ධනෙට වඩා අංගවලට තණ්හාවක් තියෙනවා. ශරීර අංගවලට වඩා ජීවිතයට තණ්හාවක් තියෙනවා. මෙන්න මේක පදනම් කරගෙනම තමයි මේ පාරමිතාවත් පින්නතුණි ඉදිරියට පූර්ණේ වෙන්නේ. මුලින් පාරමිතා හැටියට තමන් හරි හම්බ කරගත්ත වස්තුව දන් දෙනවා. උපපාරමිතාවේදී තමන්ගේ ශරීර අංග පවා දන් දෙනවා. පරමත්ත පාරමිතාවේදී තමන්ගේ ජීවිතය දන් දෙනවා. මේ විදිහට පාරමිතා 30ක් ලෞතර බුද්ධත්වයේ වෙනුවෙන් පූර්ණේ කරන්න ඕනේ. ඒ සඳහා ගත වෙන කාලයේ මහා කල්ප මාසංඛ්‍ය 20යි ලක්ෂ 1ක්. පින්නතුනි සඳහන් කරනවා පාරමිතා සියල්ල පූර්ණේ කරලා ඉවර වෙනකොට නැවත වතාවක් කියනවා නම් මෙච්චර කල්ප ගානක් නැත්නම් මෙච්චර කාලයක් නැවත අවීචී දුක් විඳලා එන්න ඕන ලෞතුරා බුදු වෙන්න නම් කියලා කිව්වොත් එක පයින් හා කියන්න පුළුවන් හැකියාවක් තියෙන්න ඕන කියලා. එහෙම නැත්නම් මෙතෙක් පුරපු පාරමිතාව නැවත මුල ඉඳලා පුරන්න ඕන කියලා කිව්වොත් දෙපාරක් නොහිතා නැවත හා කියන්න පුළුවන් තරම් වීරියක් තියෙන කෙනෙකුට විතරයි ලෞතුරා බුදු වෙන්න පුළුවන් කියලා. මේ විදිහට කතා කරගෙන යනකොට ඒ මහා වීර කියන වචනයට කොයි තරම් කාරණා සඳහන් කරන්න පුළුවන්ද? බුදුරජාණන් වහන්සේ ළඟ මහා වීර කියන වචනය කියවෙන කියවෙන වාරයක් ගානේ මේසා විශාල කැපකිරීම කළානි ස්වාමීනි කියන කාරණාව අපිට වැටහෙනවා නම් අපිට උපදින ශ්‍රද්ධාව තව කොයි තරම් දියුණු වෙනවද? නමාමි වීර පාදීති මහා වීරයන් වහන්සේ කියලා මහා නාග රජුව භාග්‍යතුන් වහන්සේට ආමන්ත්‍රණය කරන්නේ තමන්ට වැටහුණ විදිහට. ඒ වීර කියන වචනේ භාග්‍යතුන් වහන්සේට පාවිච්චි කරනකොට මහා නාග රජුවන්ට භාග්‍යතුන් වහන්සේගේ වීරිය පිළිබඳව මොනතරම් කරුණු කාරණා වැටහෙන්නේ නැද්ද? ඒ නිසානේ නිකං වීර නොකිය මහා වීර කියලා කිව්වේ.
හය අවුරුද්දක් පුරා පුදුෂ්කර ක්‍රියාව පිළිබඳව කල්පනා කරලා බලනකොට පින්නතුනි මේ ලෝකේ කාටද එහෙම කරන්න පුළුවන්? මල මුත්‍රා කරන්න ගිය තැන්වල සිහිසුන් වෙලා ඇද වැටුණ සමහර වෙලාවට දෙවිවරු පවා කල්පනා කළේ සිද්ධාර්ථ බෝසතුන් මියදුනා කියලා. සමහරු දෙවිවරු ගිහිල්ලා සුද්ධෝදන මහරජ්ජිරුවන්ටත් කීව, මහරජතුමනි සිද්ධාර්ථ කුමාරයා මිය ගියා කියලා. නමුත් සුද්ධෝදන මහරජ්ජිරුව ළඟ මොන තරං අසී මාන්තික විශ්වාසයක් තිබුණද මගේ පුතා බුදු නොවී මේ ලෝකෙ අත්හරින්නෑ කියලා. දෙවිවරු ගිහිල්ල කියනකොට මහරජ සිද්ධාර්ථ කුමාරයා මියදුනා කියලා සුද්ධෝදන මහරජිරු වහන්නේ ඒ බුදු වෙලාද කියලා. බුදු වෙලාද මෙලොව අත්හැරිය කියලා අහන්නේ. දෙවියෝ කියනවා නෑ බුදු වෙලා නෑ. සුද්ධෝදන මහරජිරු කියනවා එහෙනම් මියදිලා නෑ කියලා. රජිරුව ළඟ ඒ තරම් විශ්වාසයක් තියෙනවා ලෞතුරා බුදු නොවී මෙලවින් සමුගන්නේ කියලා. සිද්ධාර්ථ කුමාරයා මියදුනා කියන පණිවිඩය අරන් ආපු දෙවියොම නැවත බලලා ගිහිල්ලා මහරජිරුවන්ට කියනවා නෑ මහරජ නැවත නැගිටලා ඉන්නවා කියලා. සාපිපාසාවෙන් ඇද වැටෙන තරම් නිතනි සඳහන් කළේ හිස අත ගන්නකොට පෝෂණය නැතුව වියලිලා ගියපු හිසකෙස් ගැලවිලා මිටට එනවා. අතපය අත ගන්නකොට ලෝමගස් ගැලවිලා අතට එනවා. ඒවා මැරිලා කුස අත ගන්නකොට පිටකොන්ද අහු වෙනවා. පිටකොන්ද අත ගන්නකොට බඩපොත් අහු වෙනවා. කාටද පුළුවන් මෙහෙම වීරිය කරන්න? කරන්න නැතිය හිතන්නවත් පුළුවන්ද? අන්නේ තරම් කැප කිරීම කරපු නිසයි මහාවීර කියලා කියන්නේ. ලෞතුරා බුදු වෙන හැටි මේ ලෝකේ දන්න අය තවත් ඉන්නවද පින්නතුනි? මහබෝසතාණන් වහන්සේ ලෞතුරා බුද්ධත්වයේ වෙනුවෙන් මේ අන්තිම ජීවිතයේ මේ ලෝකේ උපදින කොට මේ විශ්වයේ ඕනතරම් රහතන් වහන්සේලා වැඩ හිටියා. මිනිස්සු අතර නෙමෙයි සුද්ධාවාසවල. මහබෝසතාණන් වහන්සේ ඉපදුන වෙලාවේ මට වඩා උසස් අය මේ විශ්වයේ තව ඉන්නවද කියලා සිව් දිසාව විමසනකොට සඳහන් කළේ මහා කල්ප 16000ක් ආයු වළඳන රහත් වූ බ්‍රහ්මරාජයෝ දන බිම තියලා වන්දනා කරගෙනයි ප්‍රකාශ කරන්නේ, ස්වාමීනි ඔබ වහන්සේට වඩා උසස් අය කොහෙද? ඒ තබා ඔබ වහන්සේට සමාන කෙනෙක්වත් නැහැනි මේ විශ්වයේ කියලා. එදා මේ පිළිච්ච බිලිඳ දරුවෙක් මහබෝසතාණන් වහන්සේ. නමුත් දන නමලා ආචාර කරලා වන්දනා කරන්නේ මහා කල්ප 16000ක් තරම් දීර්ඝ කාලයක් ආයු භුක්ති විඳින මහරහතන් වහන්සේලා. ඒ කාරණාවෙන් අපිට ඔප්පු කරලා පෙන්නනවා කෙලෙස් නසල නැති වුණත් මහබෝසතාණන් වහන්සේ අන්තිම ජීවිතේ රහතන් වහන්සේ නමකට වඩා ඉහළින් වැඩ ඉන්නේ කියලා. කොයිතරම් සුවිශේෂීද අන්තිම ජීවිතේ! ඒ තරම් සුවිශේෂී වෙන්න මේ සංසාරේ කොයි තරම්නම් උන්වහන්සේ අසීරුතම පාරමිතාවක් පූරණය කරලද මේ ඉන්නේ. නමුත් පින්නතිනි ඒ තරම් පාරමී පූරණය කරලා මේ ලෝකෙ කිසි කෙනෙකුට නොදෙවෙනි මහනුවණක් අරගෙන මෙලව ඉපදිච්ච මහබෝසතාණන් වහන්සේට බුදු වෙන හැටි කියලා දෙන්න කවුරුවත් ආවෙ නැත්තේ ඇයි? මහබෝසතාණන් වහන්සේ දුෂ්කර ක්‍රියාවක බුද්ධත්වයේ හොයමින් මේ තරම් වෙහෙසෙනකොට ඇයි ඒ රහතන් වහන්සේලාට අනුකම්පාව හිතුනේ නැත්තේ? ඇයි දෙවියන්ට බ්‍රහ්මයන්ට අනුකම්පාව හිතුනේ නැත්තේ? ස්වාමීනි බුද්ධත්වයේ ලබන්නේ ඔය පිළිවෙලට නෙමෙයි,
ලෞතුරා බුදු වෙන්න මෙන්න මේ විදිහේ මධ්‍යම ප්‍රතිපදාවකින් ගමන් ආරම්භ කළ යුතුයි කියන කාරණාව ඇයි කවුරුවත් කියලා දුන්නේ නැත්තේ? විනතනි කවුරුවත් කියලා දෙන්නේ නැත්තේ? ලෞතුරා බුදු බව ලබන විදිහ මේ ලෝකේ වෙන කවුරුවත්ම දන්නේ නැති හින්දා. අපි මුලින් මතක් කළානේ මනුෂ්‍යත්වය කියලා කියන්නේ නැත්නම් ලෞතුරා බුද්ධත්වය කියලා කියන්නේ මනුෂ්‍යත්වයේ අග්‍රඵලයනේ. ඉතින් මනුෂ්‍යත්වයේ අග්‍රඵලය මේ විශ්වයේ කොයි තරම් ශ්‍රේෂ්ඨද? බුදු වෙන්නත් කලින් රහත් වූ බ්‍රහ්මයන්ට වඩා ඉහළින් ඉන්නේ වැඩ හිටියේ. අට පිරිස මහ පොළොව කරලා ඒ මත හිටගත්ත කියලානේ සඳහන් කළේ. එවන් උත්තරීතර තැනකට දෙවියන් බඹුන් මරුන් සහිත ලෝකයේ සියල්ලන් අභිභවනය කරපු මේ මහ ශ්‍රේෂ්ඨ සම්මා සම්බුද්ධත්වය ලබන හැටි වෙන කෙනෙක් දැනගෙන හිටියනම් තමන් ඒ ක්‍රමයෙන් බුදු වෙනවා මිසක් තව කෙනෙකුට බුදු වෙන විදිහ කියලා දෙන්නේ නැහැ. කියලා දෙන්න දන්නවා නම් තමන් බුදු වෙනවා. නමුත් බුදු වෙන හැටි කියලා දෙන්න දන්න කෙනෙක් නැහැ. ලෞතුරා බුද්ධත්වය තනියමමයි හොයන්න ඕනේ. ඒකටයි මේ කැපකිරීම. නමුත් මේ උදාර අවස්ථාව තනියමම මුදුන්පත් කරගත්තා. සර්වඥතා ඥානෙ තනියමම ලබා ගත්තා. කිසි කෙනෙකුගේ මඟ පෙන්වීමක් නැහැ. අන්න ඒ නිසා අපේ භාග්‍යතුන් වහන්සේට මහාවීර කියලා කියනවා. එවන මහා නාග රජු සඳහන් කළේ නමාමි වීරපාදීති චක්කංකිත තලී සුභේ සුභ වූ චක්‍ර ලාංඡනයන් සහිත පතුල් වන්දනා කරනවා. මොනවද මේ සුභ වූ චක්‍ර ලාංඡනයන් සහිත කියන්නේ? දැවි දහසක් තියෙන චක්‍ර ලාංඡන දෙක ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ සිරිපතුල් දෙකේ තියෙනවා. මේ චක්‍ර ලාංඡන පිහිටියේ වෙන කාරණාවකට වඩා අසීමාන්තිකව දන් දුන්න නිසාමයි කියන කාරණාවයි ධර්මයේ සඳහන් කරලා තියෙන්නේ. ඒ සිද්ධ කරගත්ත නොයේක් පුණ්‍ය කර්ම නිසාමයි මේ නොයේක් මංගල ලක්ෂණ වලින් සිරිපා ධාතුව මේ තරම් සමලංකృత වෙලා තිබුණේ. එවන් වූ පතුල් මං වඳිනවා. චක්කංකිත තලී සුභේ කියනකොට මහානාග රජු මේ සියලුම කාරණා අරමුණු වෙමින් අරමුණු කරමින් තමයි භාග්‍යතුන් වහන්සේට එහෙම කියන්නේ. ස්වාමීනි, එවන් වූ භාග්‍යතුන් වහන්සේ වන්දනා කරන දෙවි මිනිසුන්ට අමෘතය දානය කරන සේක්වා කියන ඉල්ලීමයි කරන්නේ. ඉන්නතුනි, ඒ කාරණාවෙන් කියන්නේ ලෞතුරා බුදුරජාණන් වහන්සේට වන්දනා කළත් නිවන ලබන්න පුළුවන් කියන එකයි. ඒක දීර්ඝව සාකච්ඡා කළ යුතු කරුණක්. මරණින් මත්තේ සතර අපායේ ඉපදෙන්න හිටපු අය ලෞතුරා බුදුරජාණන් වහන්සේට වන්දනා කරලා සුගතියේ ඉපදුණා. තව මොහොතින් මෙලවින් සමු අරගෙන මහා නිරේ ඉපදෙන්න ඉන්න අය භාග්‍යතුන් වහන්සේට වැඳ පමණින් සුගතිය ඉපදුණා. මට්ට කුණ්ඩලී දිව්‍ය පුත්‍රයා, එහෙම දෙව්ලොව ගියපු කෙනෙක්. ඒ වගේම පින්නතුනි, අර සැඬල් කුලේ කාන්තාවක් මරණින් මත්තේ නිරේ ඉපදෙන්න ඉන්න වෙලාවේ පෙරමගට වැඩම කළා. මහමොග්ගල්ලාණන් වහන්සේගේ සිහිපත් කිරීමෙන් භාග්‍යතුන් වහන්සේ වැඳගත්තා. භාග්‍යතුන් වහන්සේ වඩිනකොට එළදෙනෙකුගේ අං පහරක් වැදිලා මහමග මෙරළ වැටිච්ච සැඬල් කාන්තාව දෙවඟනක් වෙලා ඉපදිලා බලනවා, මේ තරම් ආශ්චර්ය ශ්‍රී සම්පත් සහිතව මේ ලෝකෙ මට උපදින්න හේතුුනේ මොනවාගේ කුසලයක්ද කියලා. ඇයට එතකොට වැටහෙනවා ලෞතුරා බුදුරජාණන් වහන්සේට එදා මහමගදී මං වන්දනා කළා. මේ වැඩ ඉන්නේ භාග්‍යතුන් වහන්සේ
ඔබ කෙරෙහි අනුකම්පාවෙන්ම වැඩියා. වන්දනා කරගන්න කියලා එදා මට මග කියලා දුන්නේ මහමුගල්ලාණන් වහන්සේ නිසා. ඒ දෙවඟන පස්සේ ඇවිල්ලා මහමුගල්ලාණන් වහන්සේට මේ කාරණාව කියලා කෘතඥතාවය ප්‍රකාශ කරලා. ඉතින් මෙන්න මේ වාගේ කරුණ වලින් භාග්‍යතුන් වහන්සේ වැඳ සුගතිය නිවන ලැබෙනවා කියන කාරණාව ප්‍රකාශ කෙරෙන තැන්. ඒ සඳහා මූලාශ්‍රය මේ ධර්මය තුළ තව ඕන තරම් පින්නතුනි තියෙනවා. ඊළඟට සඳහන් කළා ලෝකනාත තුවන් ඒකෝ සරණං සබ්බපානිනං ලෝකේ තයා සමෝ නත්ති තාරේහි ජනතං බහු. මහානාග මහරජ්ජුරුවෝ මේ මංගල මහසෑ රජාණන් වහන්සේගේ ධාතු ගර්භය ඇතුළේ අදත් ෂඩ්වර්ණ රශ්මිය විහිදුවමින් වැඩඉන්න ශ්‍රී ලලාට ධාතුන් වහන්සේ දිහා බලාගෙන වන්දනා කරපු දෙවනි ගාථාව. ලෝකනාත තුවන් ඒකෝ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ ලෝකේට ඔබ වහන්සේ හැර වෙන කොහෙන්ද පිහිටක්? සරණං සබ්බපානිනං මේ ලෝක සත්වයාට ඔබ වහන්සේ හැර වෙන කාගෙන්ද සරණං? විනතින ඇත්තටම භාග්‍යතුන් වහන්සේ හැර ඔබට මට කොහෙන්ද සරණං? ලෞතුරා බුදුරජාණන් වහන්සේ මේ සංසාරේ හැටි අපිට කියලා නොදෙන්න අපි මේ සංසාරේ හැටි කවද්ද දැනගන්නේ? කාගෙන්ද දැනගන්නේ? කොහොමද දැනගන්නේ? සතර අපාය ගැන අපිට වෙන කවුද කියලා දුන්නේ? මේ වාගේ සතර අපායවල මෙන්න මේ විදිහේ දුක් විඳින්න වෙනවා. මෙන්න මේ හේතු කාරණා පදනම් කරගෙනයි සතර අපායේ උපදින්න වෙන්නේ. එහෙනම් සතර අපායට අකමැති නම් මෙන්න මේ කර්ම රැස් කරන එක නතර කරන්න ඕනේ. හැම වෙලාවෙම සතර අපායට විරුද්ධව වැඩ කරන්න, නිවනට පක්ෂපාතීව වැඩ කරන්න අපිට කියලා දුන්නේ ලෞතුරා බුදුරජාණන් වහන්සේමයි. එසේ කියලා නොකියන්නේ අපි හැමෝම නිරයට පක්ෂපාතී මිසක් සුගතියට පක්ෂපාතී අය කොහෙන්ද මේ ලෝකේ? අන්න ඒක නිසා මේ ලෝක සත්වයාට තියෙන සරණ භාග්‍යතුන් වහන්සේ මිස වෙන කොහෙන්ද සරණ? සරණං සබ්බපානිනං ලෝකේ තයා සමෝ නත්ති. මේ ලෝක සත්වයාට සරණ වෙන්න ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ ඔබ වහන්සේ හැර වෙන කෙනෙක් නෑ. ලෝකේ තයා ඔබ වහන්සේ හැරෙන්න කවුරුත් නෑ. වෙන කවුද සරණ වෙන්නේ? ලෝකේ තයා සමෝ නත්ති, ඔබ වහන්සේයා වගේ කෙනෙක් නෑ. තාරේහි ජනතං බහු. ආන් ඒ නිසා ස්වාමීනී මේ සත්වයා මේ සංසාර සාගරයෙන් එතර කරවන සේක්වා කියලා භාග්‍යතුන් වහන්සේට වන්දනා කරලා ඉල්ලීමක් කරනවා. මහානාග රජ්ජුරුවෝ ඊළඟට සඳහන් කළේ මහන්න වේ මයං බන්ති නිමුග්ගා දීග සම්භවි. මහන්න වේ මයං බන්ති පින්නතුනි අන්න වේ කියලා කියන්නේ මහසාගරේට. ඒක තමයි මහන්න වේ කියලා කියන්නේ මහසාගරේ, භවසාගරේ. මහන්න වේ මයං බන්ති නිමුග්ගා දීග සම්භවි. නිමුග්ගා කියලා කියන්නේ ගිලිලා හිටියා. ස්වාමීනි අති දීර්ඝ කාලයක් මේ මහා භවසාගරේ අපි ගිලිලා හිටියා. මහන්න වේ මයං බන්ති නිමුග්ගා දීග සම්භවි. අපපතිස්සා අපපතිට්ඨා. ඇයි අපි මේ භවසාගරේ ගිලුනේ? ඇයි භවසාගරයෙන් ගොඩ ගියේ නැත්තේ? අපපතිස්සා මොකක්ින්දද? භාග්‍යතුන් වහන්සේට අකීකරු වෙච්ච නිසා. ඒකයි භවසාගරේ හැමදාම ගිලිලා ඉන්න සිද්ධ වුණේ.
නැත්තම් බුදුවරු ලෝකේ පහළ වුණේ නැද්ද? අපේ බුදුරජාණන් වහන්සේට කලින් ලක්ෂ ගණන් බුදුවරු තව පහළ වුණා. ඒ බුදුරජාණන් වහන්සේලා අපිට මුණ ගැහුණේ නැද්ද? අපේ මහා බෝසතාණන් වහන්සේ කාය වාග් මනෝ කියන ත්‍රිවිධ ප්‍රනිධානයන් සම්පූර්ණ කරගෙන එන කාලේ මුණ ගැහිච්ච බුදුරජාණන් වහන්සේලාගේ ප්‍රමාණයන් ගැන අපි කතා කළා. ඒ බුදුරජාණන් වහන්සේලා මුණ ගැහුනේ මහා බෝසතාණන් වහන්සේට විතරද? නෑ පින්නතුනි, ඔබටත් මටත් මුණ ගැහුණා. එච්චර බුද්ධ ශාසන පහ වුණා. ඇයි අපි තාමත් මේ සංසාරේ? ඒක තමයි මහානාග රජ්ජුරුවෝ කියන්නේ, අපපතිස්සා වෙන හේතුවක් නෙමෙයි කියන දේ ඇහුවේ නෑ අපි. කීකරුනේ නෑ අපි. අන්න ඒක හින්දා අපපතිට්ඨා, අපපතිස්සා, අපපතිට්ඨා පිහිටන්න තැනක් හම්බ වුණේ නෑ ස්වාමී. හැමදාම සාගරේ ගිලිලා හිටිය මිසක් පිහිටන්න තැනක් නෑ. අකීකරුයි. එදා විතරද අපි අකීකරු? අදත් අකීකරු. එහෙම නෙමෙයිද පින්නතුනි? භාග්‍යතුන් වහන්සේට අපි කීකරු නැති බව අපිට හොඳට දැනෙනවා. අපි භාග්‍යතුන් වහන්සේගේ ශ්‍රාවක. කාටද ශ්‍රාවක කියලා කියන්නේ? ශ්‍රාවක කියලා කියන්නේ භික්ෂු, භික්ෂුණී, උපාසක, උපාසිකා, මේ සිව්වනක් පිරිස. ශාස්ත්‍රුන් වහන්සේ දේශනා කළා නම් වචන 100ක්. ඒ වචන 100ම ක්‍රියාත්මක කරන කෙනාට නෙමේද ශ්‍රාවක කියලා කියන්නේ? අන්න එහෙම ක්‍රියාත්මක වෙන අයට තමයි නිවන ඉක්මන් වෙන්නේ. අපි සඳහන් කළා භාග්‍යතුන් වහන්සේට වන්දනා කළත් ඒ නිවන ලබන්න පුළුවන් කියලා. කෙනෙකුට හිතෙන්න පුළුවන් වැඳලා විතරක් නිවන් දකින්න පුළුවන් නම් භාවනා කරන්න මෙච්චර මහන්සි වෙන්නේ ඇයි කියලා. පැය ගණන් වාඩි වෙලා අතපය හිරිවැටෙනකන් බණ අහන්නේ ඇයි වැඳලා විතරක් නිවන් දකින්න පුළුවන් නම් කියලා. ඒ අර්ථයෙන් බලහම බැරි බව තේරෙනවා. වන්දනාවෙන් පවා ඒ නිවනට ළඟා වෙන්න භාග්‍යතුන් වහන්සේ කීකරු වෙලා තියෙන්න ඕනේ. ආගේ කීකරු ශ්‍රාවකයට තමයි භාග්‍යතුන් වහන්සේගේ පිහිට ලැබෙන්නේ. ඒ කීකරු ශ්‍රාවකයට තමයි භාග්‍යතුන් වහන්සේගේ සරණ ලැබෙන්නේ. ඔබත් මමත් මේ සංසාරයෙන් ගොඩ යන්න මොනතරම් උත්සාහ කරන්නේ නැද්ද? කොයිතරම් භාවනාදී කටයුතු වල යෙදෙන්නේ නැද්ද? නමුත් අපි තාම මිදුන්නේ නැහැ. ඒකයි මම සඳහන් කළේ. වචන 100ක් ශාස්ත්‍රුන් වහන්සේ දේශනා කළා නම් ඒ වචන 100ටම කීකරු වෙච්ච කෙනාටයි ශ්‍රාවක කියලා කියන්නේ. ධම්මදායාද ආදී සූත්‍රවල දේශනා කොට වදාළි, මහණෙනි යම් භික්ෂුවක් මගේ සිවුරු කොන අල්ලගෙන මා තියෙන පියවරක් පියවරක් මත පියවර තියා මගේ ළඟින්ම පැමිණෙනවද? නමුත් ඔහු ධර්මානු ධර්ම ප්‍රතිපත්තියේ නැත්තං ඔහු මට හුඟක් දුරයි කියල දේශනා කළේ. ළඟමයි ඉන්නේ සිවුරු කොනත් අල්ලගෙන, නමුත් ධර්මානු ධර්ම ප්‍රතිපත්තියේ නැත්තං ඔහු මට හුඟක් දුරයි මහණෙනි. නමුත් මම ඉන්න තැන ඉඳලා සතපුම් සිය දහස් ගණනක් ඈත හිටියත් මම දේශනා කරපු ආකාරයට ධර්මානු ධර්ම ප්‍රතිපදාවේ යම් භික්ෂුවක් හැසිරෙනවනං ඒ භික්ෂුව මට බොහෝම ළඟයි කියලා දේශනා කළේ. එහෙමනම් ශ්‍රාවක වෙච්ච ඔබ අපි භාග්‍යතුන් වහන්සේට ළං වෙන්න නම් මොකද්ද කරන්න ඕනේ? ඒ දේශනා කරපු මාර්ගයේ ඉදිරියට යන එක නෙමේද? භාග්‍යතුන් වහන්සේට කීකරු වෙන එක නෙමේද අපි කළ යුත්තේ? අන්න එදාටයි ශ්‍රාවක බව තහවුරු වෙන්නේ. අපේ අකීකරුකම අපිට මනාව වැටහෙන තැනක්. කීයෙන් කී දෙනාටද පුළුවන් වෙලා ඇත්තේ මේ උතුම් පංචශීල ප්‍රතිපදාවට කීකරු වෙන්න? ඒ ප්‍රතිපදාවට කීකරු වෙනවා කියලා කියහම ඔබ මම හිතන තරම් පහසුවෙන් නෙමෙයි කීකරු වෙන්න වෙන්නේ.
අපිට හිතෙන හිතෙන වෙලාවට ඒ සිල් උල්ලංඝනය කරන්න නෙමෙයි කීකරු වෙන්න ඕනේ. ප්‍රතිඥාව දෙන්න කියලා කිවි දිවිහිමියෙන් කියලා. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මගේ ජීවිතේ නැති කළත් මගේ ජීවිතේ නැති වුණත් මම මේ පංචශීල ප්‍රතිපදාව උල්ලංඝනය කරන්නේ නැහැ කියලා ප්‍රතිඥාවක් දෙන්න ඕනේ. ඒක හදවතින් මේන හෘද සාක්ෂියට එකඟව මේන ප්‍රතිඥාවක් දෙන්න ඕනේ. එතකොට තමයි අපිට මන රැකවරණයක් තියෙන්නේ. අර සඳහන් කරනවා උතුරු වඩුන්නාවේ ගොවි මහත්තයා. උතුරු වඩුන්නාවේ ජීවත් වුණ ගොවියෙක් තමන්ගේ හරක් බාන හොයාගෙන කැලෑව මැද්දෙන් යනකොට අඹරැලි කියන විහෙර හම්බ වෙනවා. අඹරැලි විහෙර. අඹරැලි විහෙරට ගිහිල්ලා ස්වාමින් වහන්සේට වැඳලා උන්වහන්සේගෙන් තිසරණ සහිත පංචශීලයේ සමාදන් වෙලා නැවත ගොවි මහත්තයා පිටත් වුණා. කැලෑව මැදදී ගොවි මහත්තයාව අල්ලා ගන්නවා පිඹුරේ. පිඹුරගේ ග්‍රහණයෙන් මිදෙන්න බැරි වුණා. පිඹුර ටික ටික ගොවි මහත්තයා වෙලා ගන්නවා. ඒ වෙලන ගමන් තමන්ගේ දරණේ හිර කරනවා. හිර කරනකොට වේදනාව දැනෙනවා. අතේ තියෙනවා කැත්ත. ජීවිතේ බේරගන්න නම් මේ කැත්තෙන් පිඹුරව කැපුවොත් පුළුවන්. මරණ බයත් එක්ක කැත්ත ඔසවලා ගත්තා. එතකොට මතක් වුණා මොහොතකට කලින් සමාදන් වුණ සීලය. නැවත කැත්ත පාත් කළා. පිඹුර ආයෙත් ටිකක් ඉර කළා. මරණ බයයි වේදනාවයි එක්ක නැවත කැත්ත එසෙව්වා. එතකොට මතක් වුණා සමාදන් වුණ පංචශීලය. නැවත කැත්ත පාතට දැම්මා. පාතට දාලා කල්පනා කරනවා මේ කැත්ත අතේ තියෙන නිසා මේ පෞකාර හැඟීම මට නැවත නැවත එන්න පුළුවන්. ඒ පෞකාර හැඟීම මට නොයෙන්න ඕනේ කියලා කල්පනා කරලා අතේ තිබුණ කැත්ත ඈතට විසිකලා. දැන් පිඹුර හිර කළත් ඇටකොටු කුඩු කළත් කැත්ත ගන්න ආයේ යන්න බෑ. ඉඳ කැත්ත ඈතට විසිකා. ටික වෙලාවක් යනකොට පිඹුර තමන්ගේ දරණේ අතහැරලා යන්න ගියා. මේක තමයි මේ ශික්ෂාපදී තියෙන බලවත් බව. මගේ ජීවිතේ නැති කළත් මම සිල්පදේ කඩන්නේ නැහැ කියලා ප්‍රතිඥාවක් දෙනවා නම් විනතිනී අපිට කරදර කරන්න කෙනෙක් නැතු වෙනවා. පෙර කරන ලද කර්ම ඕන තරම් තියෙන්න පුළුවන්. එහෙම කර්මවල බලපෑමෙන් ජීවිතේ නැති වෙන්න පුළුවන්. නමුත් මේ ප්‍රතිඥාව දීලා තියෙනවා නම් ඒ වාගේ කර්ම වලින් පවා පුදුමාකාර ආරක්ෂාවක් තියෙනවා. හැබැයි තවත් කෙනෙක් ඔය කාරණාව දැනගෙන තමනුත් ඒ වාගේ කරදරයකට පත් වුණහම උතුරු වඩුන්නාවේ ගොවියා අතේ තිබ්බ කැත්ත විසික්කහම පිඹුර ඔහු දාලා ගියානේ කියලා හිතලා අපි කැත්ත විසික්කට පිඹුර අපි දාලා යන්නේ එකක් නෑ. අපි ගාව ප්‍රතිඥාව නෑනේ කතාව අහලානේ කැත්ත විසික්කන්නේ. එහෙමත් හැරලා යන්නේ ජීවිත පරිත්‍යාගයෙන් සිල්පදේ ආරක්ෂා කරන්න ඕනේ. අන්න එතකොට තමයි අපි කීකරු ශ්‍රාවක වෙන්නේ. අපි යකීකරු බව කියන්නේ වර්තමානේ නම් කරුණු කොයි තරම් තියෙනවද. එනිසා එක කාරණාවක් මතක් කළේ ඔබට හුඟක් දේවල් හිතන්න. සමහර අකීකරුකම් අද කියලා වෙනස් කරන්න බැරි තරම් දේවල්. සමහර අකීකරුකම් අද පෙන්නහම සමාජයෙන් චෝදනාවට ලක් වෙන්න විතරක් පුළුවන්. මොකද පිළිගන්න කැමති නැහැ. අන්න ඒ වාගේ අකීකරු බවක් තමයි අපි වර්තමානයේ ඩෙංගු පිළිබඳව අනුගමනය කරන ප්‍රතිපදාව වගේ දේවල්. භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ ප්‍රාණඝාතයෙන් වලකින්න වලකින්න දීර්ඝායුෂ ලැබෙනවා කියලා. අපි කල්පනා කරන්නේ ප්‍රාණඝාත කරලා දීර්ඝායුෂ ලබන්න ඕනේ කියලා. නමුත් දීර්ඝායුෂ හම්බෙන්නේ නැහැ පින්නතුනි.
අපි භාග්‍යතුන් වහන්සේට විරුද්ධයි. භාගයක් භාග්‍යතුන් වහන්සේගෙනුත් බණ අහනවා. දහම දන්නේ මිත්‍යා දෘෂ්ටික පුද්ගලයන්ගේ අදහසුත් භාගය ක්‍රියාත්මක කරනවා. එහෙම වුණහම ශ්‍රාවක බව පළුදු වෙලා තියෙනවා. ප්‍රාණඝාත කරලා දීර්ඝායුෂ හම්බෙන්නේ නැහැ. වැලකිලා තමයි දීර්ඝායුෂ හම්බෙන්නේ. ඉතින් මෙන්න මේ වාගේ කරුණු කොච්චර කතා කරන්න පුළුවන්ද අපේ යකීකරු බව කියන්නේ. ඒක නිසයි මේ රජ්ජුරුව කියන්නේ අපපතිස්සා අපි යකීකරු වුණා ස්වාමීනි. අපපතිත්තා අන්න ඒක නිසා පිහිටන්න තැනක් තිබුණේ නෑ අපිට. සංසාරාම චිරන්තහින් බොහෝ කාලයක් සංසාර සාගරේ සැරිසරනවා මේ යකීකරු බව නිසා. ඉන්නතිනි මහානාග රජ්ජුරුවන්ගේ ප්‍රඥාව අපිට කවද වැටහෙන්නේද? මේ එවලෙම ලලාට ධාතුන් වහන්සේ දිහා බලාගෙන තමන්ගේ හිතට එන හැඟීමයි රජ්ජුරුව මේ ප්‍රකාශ කරන්නේ. මහානාග රජ්ජුරුව ඊළඟට සඳහන් කරනවා ඒ තරහිතුම් හේ ආපජ්ජ පතිට්ටං අධිගච්චරේ තුම්හාකං වන්දනං කත්වා උත්තින්නම්ම භවන්නවා. ඒ තරහිතුම් හේ ආපජ්ජ සරණක් නැතුව හිටපු අපිට දැන් සරණ කීයක් ලැබිලද? ඒ තරහිතුම් හේ ආපජ්ජ ස්වාමීනි මෙකල්හි ඔබ වහන්සේගේ පැමිණීම නිසා සරණක් නැතුව හිටපු අපට දැන් තුන් සරණක් හම්බ වෙලා තියෙනවා. එහෙම නේද? දැන් අපට තුන් සරණක් හම්බ වෙලා තිබුණා. එක සරණක්වත් නැතුවයි හිටියේ. තුම් හාකං වන්දනං කත්වා උත්තින්නම්ම භවන්නවා. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ ඔබ වහන්සේට වැඳලා මේ භවසාගරයෙන් මිදෙනවා කියලා මහානාග රජුව සඳහන් කරනවා. පින්නතුනි භාග්‍යතුන් වහන්සේ අඳුරන්නේ නැතුව මේ සංසාරයෙන් ගොඩ වෙන්න බෑ අපිට කවදාවත්. මුලින්ම කරන්න ඕනේ භාග්‍යතුන් වහන්සේ හඳුනගන්නේ. කාටද බුදුරජාණන් වහන්සේ කියලා කියන්නේ? භාග්‍යතුන් වහන්සේ නිවැරදිව හඳුනා ගන්න තාක් කල් අපිට බුදුන් සරණ යන්නත් පුළුවන් වෙන්නේ නැහැ. භාග්‍යතුන් වහන්සේ හඳුනා නොගන්නා තාක් කල් අපිට විතිකිච්ඡාව කියන ධර්මතාවයේ නීවරණේ නැති කරන්න පුළුවන්කමක් නැහැ පින්නතුනි. විතිකිච්ඡා කියලා කියන්නේ බුද්ධ ආදී අටතැන පිළිබඳව සැකය. එතන මුලින්ම ඉන්නේ කාරණා අටක් සඳහන් කරනවා. බුද්ධ ධම්ම සංඝ කියන තෙරුවන පිළිබඳව තියෙන සැකය. ඉතින් අපිට භාග්‍යතුන් වහන්සේ ගැන ධර්ම රත්නේ සංඝ රත්නේ ගැන කොයිතරම් සැක පහළ වෙනවද? භාග්‍යතුන් වහන්සේ ගැන සැක උපදින කරුණු ධර්ම දේශනාවල ඕන තරම් සාකච්ඡා කරලා තියෙනවා. ඒ නිසා ඒ කරුණු දීර්ඝව මේ දේශනාවෙත් මම සාකච්ඡා කරන්න කල්පනා කරන්නේ නැහැ. කරුණු වශයෙන් සඳහන් කළොත් සර්වඥතා ඥානයේ සැකයි, දෙතිස් මහා පුරුෂ ලක්ෂණ සැකයි, භාග්‍යතුන් වහන්සේගේ ශරීර ශක්තිය දස බල කියන කාරණාවෙන් කාය බල සැකයි, එවැගේම බොහෝ දෙනාට ඥාන බලත් සැකයි, ශරීර වර්ණය සැකයි, භාග්‍යතුන් වහන්සේගේ ශරීර ප්‍රමාණය සැකයි, අනිමා මහිමා කියන කාරණාව පිළිබඳ විශ්වාස නැහැ. අනිමා කියලා කියන්නේ භාග්‍යතුන් වහන්සේ කොයිතරම් ශරීරයේ කුඩා කරන්න පුළුවන්ද? සඳහන් කරන්නේ අබෑටියක් ඇතුළේ අටපිරිකරම දරාගෙන සතර ඉරියව්වෙම වැඩ ඉන්න පුළුවන් කියලා. අබෑට නොදන්න අය නෙමෙයිනේ අපි. අබෑටියක් ඇතුළේ ඉඳගෙන සිටගෙන සැතපිලා සක්මන් කරමින් මේ හතර ඉරියව්වෙම අබෑටයක් ඇතුළේ වැඩ ඉන්න පුළුවන් කියලා කියහම මුළු අෂ්ට පරිෂ්කාරයෙන්ම සැරසිලා පින්නතුනි අපේ ඇහි පිල්ලම උඩ සක්මන් කරන්න පුළුවන් කියලා කියන්නේ.
ඒ තරම් ශරීර ධාතුව පුංචි කරන්නත් පුළුවන්. ඒ වගේම ශරීර ධාතුව විශාල කරන්නත් පුළුවන්. හත්තිනි වසවසන්නේ තෞතිසාවට වැඩම කරපු වෙලාවේ භාග්‍යතුන් වහන්සේට තෞතිසාවේ තියෙන සුදුසුම ආසනය තමයි පාණ්ඩු කම්බල සෛලාසනය. දෙවියෝ කල්පනා කළා මෙවන් සුවිසල් ආසනයක භාග්‍යතුන් වහන්සේ වැඩ සිටියහම ඉතුරු ඉඩ අපරාධ කියලා. මොකද පාණ්ඩු කම්බල සෛලාසනයේ යදුන් 60ක් දිගයි. යදුන් 60ක් දිගයි. යදුන් 50ක් පළලයි. යදුන් 15ක් උසයි කියලා සඳහන් කරන්නේ. භාග්‍යතුන් වහන්සේ වැඩ සිටියහම යදුන් 60ක් කියලා කියන්නේ. යදුනට හැතැක්ම දහයයි කියල ගත්ත. ඒත් හිතල බලන්නක හැතැක්ම හයසීයක් විතරෙන. පණහක් පලලයි කිය හැතැක්ම පන්සීයක් විතරෙන. එකසිය යොදන් පහළවක් උසයි කියලගේ හම හැතැක්ම එකසිය පණහක් විතර උසයි දළවසේ. ඉති මේකේ භාගිතුන් වහසේ වැඩ හිටිය හම ඉතුරු මුළු ඉඩම අපරාධ තව කෙනෙකුට මේ ආසනයට අතවත් තියෙන්ට බෑ. නමුත් ඉතින් ස්වාමීනී මේ ආසනේ වැඩඉන්න එපා කියලා නවත්තන්න දෙමේ. මේක තමයි වැඩඉන්න තියෙන හොඳ මාසය. දෙවියන්ගේ අදහස භාග්‍යතුන් වහන්සේ දන්නවා. තෞතිසාවට වැඩලා මහා පාංශුකූලයේ දෙකට නමලා පාණ්ඩු කම්බල සෛලාසනයේ එළහම සඳහන් කරන්නේ විශාල රෙද්දක් කුඩා පුටුවකට එළහම ඒ පුටුවේ අහුමුළුවත් පේන්නේ නැතුව වැහිල යනවා වගේ සුගත මහචීවරයේ දෙකට නමලා එළහම මුළු පාණ්ඩු කම්බල සෛලාසනයම වැහිලා ගියා. ඒ කියන්නේ සුගත මහචීවරයේ හිටි ගමන් විශාල වුණාද? සඳහන් කරන්නේ පුටුව කුඩා වුණෙත් නැහැ. සිවුල පළල්ුණෙත් නැහැ. ඊළඟට භාග්‍යතුන් වහන්සේ වැඩ සිටියහම මේ දැවැන්ත ආසනයේ තවත් තැනක ඇඟිල්ලක් තියන්න තරම්වත් ඉඩක් නැහැ. මුළු ආසනයම පිරෙනවා. ඒක තමයි මහිමා කියලා කියන්නේ. එක දවසක් පිණ්ඩපාතේ වඩිනකොට එක බ්‍රාහ්මණෙක් උණ ගහක් අරගෙන ඇවිල්ලා ඉන්නවා භාග්‍යතුන් වහන්සේගේ උසමයෙන්. නමුත් ඒ උණ ගහ භාග්‍යතුන් වහන්සේගේ ධන මඩල ගාවටවත් උස නැහැ. බ්‍රාහ්මණයා කරබාගෙන ගිහිල්ලා ඊළඟ දවසේ උණ ගහට තව ගහක් බැඳලා යොදුන් 60ක් විතර උසට වෙනතර යොදින් නෙමෙයි රියන් 60ක් විතර උසට උණ ගහ අරගෙන එනවා. ඒ උණ ගහත් එහෙමමයි. භාග්‍යතුන් වහන්සේ අහනවා බ්‍රාහ්මණය මොනවද කරන්න හදන්නේ? ස්වාමීනි ඔබ වහන්සේගේ උස මැනගන්න කියලා බැලි. සඳහන් කළා බ්‍රාහ්මණය මෙතරම් කාලයක් මේ සංසාරේ මම පාරමිතා පිරුවේ තව කෙනෙකුට මගේ තරම මනින්න දෙන්නේ නෙමෙයි කියලා. අනිමා මහිමා අපිට තේරෙන්නේ නැහැ භාග්‍යතුන් වහන්සේ ගැන. නමුත් භාග්‍යතුන් වහන්සේ හඳුනා ගන්න ඕනේ. ඉතින් තේරෙන්නේ නැත්නම් කොහොමද හඳුනාගන්නේ? මේ නිර්මල ත්‍රිපිටකයේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ ගැන යමක් සඳහන් කරලා තියෙනවද? ඒ කිසිදු කාරණාවක් ශ්‍රාවකයට සැක නොවෙන්න ඕනේ. නිර්මල ත්‍රිපිටකයේ සැකයි නම් අපිට තියෙන ධර්ම රත්නේ වැරදි කියලා නේ කියන්න වෙන්නේ. අපිට හම්බෙලා තියෙන ධර්ම රත්නේ වැරදි නැති බව 1956 බුරුම චට්ට සංගායනාවේදී නැවත ඔප්පු කළා. එනිසා එදා ධර්මයේ මාදත් ඒ විදිහටම මේ බෞද්ධ රටවල් හැම එකකම තියෙනවා. එනිසා භාග්‍යතුන් වහන්සේගේ අනුකම්පාවෙන් භාග්‍යතුන් වහන්සේගේ කරුණාවෙන් ලැබිච්ච ධර්ම රත්නේ වෙනස් වෙලා නැහැ. ඒ ධර්ම රත්නේ තුල භාග්‍යතුන් වහන්සේ මෙන්න මේ වගේයි කියලා සඳහන් නම් ඒ කාරණාව අපි සැක උපදවන්නේ නැති වෙන්න ඕනේ. අන්න එහෙම සැක නැති කෙනෙකුට තමයි බුදුන් සරණ යන්න පුළුවන්කම තියෙන්නේ. නමුත් පින්නතිනි වර්තමානයේ මේ කාරණා විවේචනයේ ලක් කරන අය කොයිතරම් ඉන්නවද? අද භාග්‍යතුන් වහන්සේ පිරිනවන් පාලා. භාග්‍යතුන් වහන්සේ පිරිනවන් පාලා වුණාට ඔබට මට අපට අනුකම්පා කරලා සර්වඥ ධාතුන් වහන්සේලා ලෝකෙට ඉතුරු කරලයි පිරිනවන් පෑවේ. පරිනිර්වාණ මංචකයේ සැතපිලා
අදිෂ්ඨාන කළා ධාතුන් වහන්සේලා ඉතුරු වෙන්න. කොච්චර ප්‍රමාණයක්ද? ද්‍රෝණාටක් ධාතුන් වහන්සේලා. මහා ධාතුන් වහන්සේලා හත් නම. නමුත් පින්නතුනි කළගුණ සලකණ්ඩයි මේ අදිෂ්ඨානය. කාට කළගුණ සලකණ්ඩද? මහා කල්පා සංකි ගාන පාරමිතා පුරාගෙන එන මේ සංසාරය. ඒ පාරමිතාවට උදව් කරපු අපට අනුග්‍රහ කරන්නයි ධාතුන් වහන්සේ ඉතුරු කළේ. පොද අවුරුදු 45න් සම්පූර්ණ බුද්ධ කෘත්‍යය නිමයි නම් ඊළඟට කවුද අපට පිහිට වෙන්නේ? ඊළඟට කවුද අපට සරණ වෙන්නේ? ඒ නිසා භාග්‍යතුන් වහන්සේ පිරිනිවන් පෑවත් භාග්‍යතුන් වහන්සේට වඳිනවා වගේම වඳින්නයි ධාතුන් වහන්සේලා ඉතුරු කළේ. අපි කළගුණ සැලකුවා කියලා අපිට කළගුණ සලකන්න කියහම මහා කල්ප අසංඛ්‍ය 4,00,001ක් සංසාරේ මොනවද අපි භාග්‍යතුන් වහන්සේට කරපු උපකාර? මට තේරෙන්නේ අපි කොහොම උපකාර කළාද කියලා. නමුත් මට හිතෙනවා මෙහෙම, මහබෝසතාණන් වහන්සේ ලෞතුරා බුදු බව ලබන්න පාරමී පූරණය කරන වෙලාවේ සත්‍රුවන් පිරිච්ච ගබඩාවල් හතර පැත්තෙන් විවෘත කරලා දුප්පත් පෝසත් භේදයක් නැතුව කැමති ඕනෑම කෙනෙක් කැමති කැමති ප්‍රමාණයක් මේ ගබඩාවල් වලින් ධනය අරගෙන යන්න කියලා උන්වහන්සේ දාන පාරමිතාව පූරණය කරන වෙලාවේ සත්‍රුවන් දන් දෙන වෙලාවේ ඔබත් මමත් අපි ගිහිල්ලා ගෝණිගරන් සත්‍රුවන් පුරවගෙන අරගෙන ගීප් එක වෙන්න ඇති අපි කරපු උපකාරය. උන්වහන්සේගේ ධනය අරන් යන එක උන්වහන්සේට කරන උපකාරයක්ද? ඇයි පින්නතුනි කෙනෙක් දානයක් දෙනකොට ඒ දානේ පිළිගන්න ප්‍රතිග්‍රාහකයෝ නැත්තම් දානය සම්පූර්ණද? අන්න ඒ නිසා ඇති තරම් ගෙනියන්න කියලා අඬබෙර යවනකොට කවුරුත් ගෙනියන්න ආවේ නැත්තම් ඒ පාරමිතාව පූර්ණේ වෙන්නේ නැහැ. එහෙනම් ඔබ මම ඕන තරම් එදා මලු ගෝණිවල පුරවගෙන උන්වහන්සේගේ ධනෙ අරන් ගියපු එක වෙන්න ඇති අපි කරපු උපකාරය කියලා මම හිතන්නේ. ඒක මට හිතෙන අදහසක්. ප්‍රඥාවන්තයන්ට තව බොහෝ දේවල් හිතන්න ඉඩ ඉතුරු කරලයි මම මට හිතෙන අදහස එහෙම සඳහන් කළේ. නමුත් භාග්‍යතුන් වහන්සේ කළගුණ සලකණ්ඩයි ධාතුන් වහන්සේලා ඉතුරු කළේ. ඉතින් එහෙමනම් මේ ලැබිලා තියෙන අවස්ථාවෙන් අපි දැන් ප්‍රයෝජනෙනේ පින්නතිනි හොයන්න ඕනේ. ලැබිලා තියෙන අවස්ථාවෙන් අපි දැන් ප්‍රයෝජනෙනේ ගන්න ඕනේ. අන් ඒක නිසා භාග්‍යතුන් වහන්සේට නියම ගෞරවයක් දක්වන්නේ නැතුව භාග්‍යතුන් වහන්සේ නිවැරදිව හඳුනගන්නේ නැතුව අපිට මේ සංසාරේ කෙරවල කරන්න පුළුවන් කමක් නැහැ. භාග්‍යතුන් වහන්සේ හඳුනා නොගත් පුද්ගලයා භාග්‍යතුන් වහන්සේ වෙනුවෙන් කරන නොඑක් පුද පූජාවල් ඕන තරම් විවේචනය කරනවා. මේ කාලේ හුඟක් දෙනාගේ කල්පනාව මේ රට දුප්පත් වෙලා තියෙන්නේ මේ වාගේ බුද්ධ පූජාවල් හින්දා කියලා. පහුගිය දවස්වල අන්තර්ජාලයේ බුද්ධ පූජාව විවේචනය කර කර කොයිතරම් කරුණු දක්වලා තිබ්බද? තියෙන ලොකුම ප්‍රශ්නේ බුද්ධ පූජාවට පූජා කරන දේවල් අහක යන එක. ඊට වඩා අහක යන දේවල් මේ රටේ කොච්චර තියෙනවද? ඊට වඩා විනාශ වෙන දේවල් මේ රටේ කොච්චර තියෙනවද? භාග්‍යතුන් වහන්සේ හඳුනන්නේ නැති නිසා නේද එහෙම හිතෙන්නේ? භාග්‍යතුන් වහන්සේ අපිට එහෙම කරන්න තමයි ධාතුන් වහන්සේලා දුන්නේ. පින්නතනි යම් කෙනෙක් හිතනවා නම් මේ වාගේ පින්කම් වලට වියදම් කරනවට වඩා සුවිශාල මහ සෑයවල් හදනවට වඩා භාග්‍යතුන් වහන්සේ වෙනුවෙන් වෙහෙර විහාර ගොඩනගනවට වඩා කෑම නැතුව මේ රටේ කොච්චර ඉන්නවද? අඳින්න පළඳින්න නැතුව නිවාස නැතුව මේ රටේ කොච්චර ඉන්නවද? ඉගෙන ගන්න නැතුව මේ රටේ කොච්චර ඉන්නවද?
ඒ අයට උදව් කළා නම් ඌට වඩා වටින්නේ නැද්ද කියලා කතා කරන අය මේ රටේ කොච්චර ඉන්නවද? භාග්‍යතුන් වහන්සේ හඳුනගන්නේද? ඉන්නතුනි, ඒකට තමයි කියන්නේ කලගුණ නොදන්නකම කියලා. ඒගොල්ලෝ කියන කතාවෙන් මේගොල්ලන්ගේ කතාව අපව හරවන්න පුළුවන්. මම මෙහෙම කිව්වොත් කිසියම් දුප්පත් පුද්ගලයෙක් කෑම බීම නැතුව බොහොම අසාධ්‍ය තත්ත්වයෙන් ඉන්නවා. ඒ වගේම එතන ඉන්නවා මට කෝටි ගණන් ප්‍රකෝටි ගණන් ජීවිතවල මේ සංසාරේ දිගටම මට කෑම බීම සපයපු කෙනෙකුත් එතන ඉන්නවා. මගේ අතේ කෑම මුලක් තියෙනවා. දැන් මම කාටද මේ කෑම මුල දෙන්න වටින්නේ? අර බඩගින්නේ ඉන්න දුප්පත් කෙනාටද? මේ සංසාරේ කෝටි ප්‍රකෝටි ගණන් ආත්මවල මම වෙනුවෙන් කෑම දුන්න කෙනාටද? දුප්පත් කෙනාට කෑම දුන්නොත් මෙතෙක් කාලයක් මට කරපු ගුණයට මං සැලකුවේ නෑ වෙනව නේද? එහෙනම් මම කළ ගුණ දන්නේ නැති කෙනෙක්. අන්න ඒ අර්ථයෙන් හිතලා බලන්න, ඒ දුප්පත් අය සංසාරේ දන් දීලා නැතිකමට දුප්පත් වෙලා. නමුත් ලෞතුරා බුදුරජාණන් වහන්සේ කියලා කියන්නේ පාරමිතා පුරාගෙන ඉන සංසාරයේ ඔබට මට මොනතරම් පිහිට වුණාද? ඔබ වෙනුවෙන් මම වෙනුවෙන් කොයි තරම් දන් දුන්නද? ලේම දුන්න කියලා සඳහන් කළා සාගර ජලයට වඩා. ඇස් දන් දුන්න කියලා සඳහන් කළා නිල් අහසේ පායන තරු කැටවලට වඩා. මේ මහා පෘථුවියේ පසට වඩා මස් දන් දුන්න කියලා සඳහන් කළා. මහමේරු පර්වත රාජයාට වඩා උසට ඔටුනු පළන් හිස් දන් දුන්න කියලා සඳහන් කළා. තවත් වරක සඳහන් කළා මේ ලෞතුරා බුද්ධ රාජ්‍ය හොයාගන්න පාරමිතා පුරණ සංසාරේ දාන පාරමිතාව මුදුන්පත් කරගන්න මේ සසර ගමනේ සැරිසරනකොට මගේ දරුවන්ගේ අත් දෙක ගැට ගහලා දන් දුන්නවා කොපමණද කියන කාරණාව සඳහන් කරමින් පැහැදිලි කළේ, ඒ දරුවන්ගේ අත් දෙක ගැට ගහපු වැල් ටික කපලා එකතු කළා නම් යොදුන් 168,000 උස මහා මේරු පර්වත රාජයාට වඩා දරුවන්ගේ අත ගැට ගහපු වැල් කන්ද උසයි කියලා. එහෙම අපි වෙනුවෙන් පරිත්‍යාග කරපු තවත් අය මේ ලෝකේ ඉන්නවද? ආන්ගේ අර්ථයෙන් බලහම ඒ තරම්ම මං වෙනුවෙන් කැප වුණ, ඒ තරම්ම මං වෙනුවෙන් පරිත්‍යාග කරපු ලෞතුරා බුදුරජාණන් වහන්සේට බුද්ධ පූජාව තියන්නේ නැතුව, භාග්‍යතුන් වහන්සේ වෙනුවෙන් කළ යුතු කාර්යය කරන්නේ නැතුව තව කෙනෙකුට යමක් දුන්න කියලා අපිට ලොකුවට යහපතක් නැහැ. මං කළ ගුණ දන්නේ නැති කෙනෙක් කියලා කියන්නේ ඒකයි. නමුත් අදත් භාග්‍යතුන් වහන්සේ ළඟ අපි යම් පූජාවක් කරනවා නම් ඒක මොනතරම් මහත්ඵලද මහානිසංසද? තිට්ටන්තේ නිබ්බුතේ චාපි සමේචිත්තේ සමං පලං චේතෝ පනිදි හේතුච සත්තා ගච්ඡන්ති සුග්ගතින් කියලා සඳහන් කළේ. මොකද්ද මේ ගාථාවෙන් කියන්නේ? තිට්ටන්තේ නිබ්බුතේ චාපි, වැඩ ඉන්න කාලේ හෝ පිරිනිවන් පෑවට හෝ පස්සේ හෝ සමේචිත්තේ සමං පලං, භාග්‍යතුන් වහන්සේ ජීවමානව වැඩ ඉන්න කාලේ භාග්‍යතුන් වහන්සේට යම් පූජාවක් කරන්න මට අවස්ථාව ලැබුණා නම් මං ඒ පූජාව කොයි වගේද කරන්නේ? අන්න එදා මට ගන්න තිබිච්ච අවස්ථාව සවැත් නුවර ජේතවනාරාමයේ සුගන්ධ කුටිය ඇතුළට ගිහිල්ලා භාග්‍යතුන් වහන්සේගේ නිර්මල බුද්ධ ශරීරය දිහා බලාගෙන මට ගණ්ඩ තිබිච්ච අවස්ථාව තමයි අද ගණ්ඩ කියලා කියන්නේ. සමේ චිත්තේ සමම් පලං, එදා යම්සේ ඒ අවස්ථාව ලැබුණ නම් ඒ විදිහට අද හිත සමකරන්න කියලා කියන්නේ. චේතෝ පනිදි හේතුච, අන්න ඒ සිතුවිල්ලට පුළුවන් සත්තා ගච්ඡන්ති සුග්ගතින් සත්වයා සුගතියට යමු කරන්න. ඒකටයි ධාතුන් වහන්සේලා ඉතුරු කළේ. වෙනතිනි අන්න ඒක නිසයි සඳහන් කළේ
නියම ගෞරවයේ භාග්‍යතුන් වහන්සේට දක්වන්න නම් භාග්‍යතුන් වහන්සේ අපි කලේ අපි වෙනුවෙන් කළ දේ හඳුනා ගන්න ඕනේ. පින්නතුනි අපේ අග්‍ර උපස්ථායක ආනන්ද ආනන්දයන් වහන්සේ ඉස්සෙල්ලාම අග්‍ර උපස්ථායක බෝධිය ප්‍රාර්ථනා කරන්න කටයුතු සංවිධානය කරගත්ත කාලේ තමන්ගේ පිය රජ්ජුරුවන්ගෙන් ලැබිච්ච ප්‍රදේශ රාජ්‍ය තුල ඇති වෙච්ච කැරැල්ල මර්ධනය කරලා තාත්තා දකින්න යනවා. යනකොට කියනවා තමන්ගේ ඇමතිවරුන්ට, ඇමතිවරුනි මම දැක්කට පස්සේ මගේ තාත්තට ඇති වෙන සතුට නිසා තාත්තා මට කියයි පුතේ උඹ කැමති ඕනෑම වරයක් මගෙන් ඉල්ලපන් කියලා. මේ කුමාරයාගේ නමත් සුමන. සුමන කුමාරයා තමන්ගේ ඇමතිවරුන්ගෙන් අහනවා එහෙම වුණොත් මම තාත්තගෙන් ඉල්ලන වරය මොකක්ද කියලා. සමහර අය කියනවා අස්සෙක් ඉල්ලන්න කියලා. තව පිරිසක් කියුවා ඇතෙක් ඉල්ලන්න කියලා. මේ අස්සෝ ඇත්තු කියලා කියන්නේ මේ අපි දකින අස්සෝ ඇත්තු ගැන නෙමෙයි, අහසින් යන අස්සෝ ඇත්තු ගැන. උපෝසත කුලයේ ඇත්තු අජානී අස්සයෝ එහෙමයි ඉල්ලන්න කියලා කියන්නේ. අනික් අය කියන්නේ ඕන් නෑ, අස්සයෝ ඕන් නෑ, අස්සයෝ ඉන්නවා, ඇතෙක් ඉල්ලන්න කියනවා. තව පිරිසක් කියනවා නෑ ඇතෙක් එපා, හොඳ මාලිගාවක් ඉල්ලන්න කියලා. තව පිරිසක් ඉඳලා කියනවා කුමරුනි ඇත්තු හම්බුණත් අස්සයෝ හම්බුණත් මාලිගා හම්බුණත් වෙනත් කිසියම් ධන සම්පත් ඉල්ල ගත්තත් සබ්බං පහාය ගමනීයන් කුමරුනි දවසක ඔය සියල්ල මතහැරලා අතහැරලා යන්න වෙනවා. නම් ඒකින්ද ඒ පිරිස කියනවා පුඤ්ඤං මේවේකං ආදාය ගමනීයන් ගෙන යන්න තියෙන එකම දේ රැස් කරගන්න පින විතරයි. අනික් සියලුම දේවල් දාලා යන්න වෙන්නේ මේ ලෝකේ. ඒකනේ භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ මහණෙනි කර්මයේ සොකීයයි කියලා. ඒ කර්ම හීන වේවා ප්‍රණීත වේවා ඒ කර්මය මගෙමයි. මේ ලෝකේ හරි හම්බ කරපු හැම දෙයක්ම මම දාලා යන්නේ. ඒ විතරක් නෙමේ අවුරුදු 60-70ක් මගෙම කියලා පෝෂණය කරපු මේ ඇඟත් මේ ලෝකේ දාලානේ මට යන්න වෙන්නේ. ඒ සියලුම දේවල් මෙහෙ දාලා ගියත් මා වත් නොහැර මගේ පස්සෙන් එක දිගටම හැම තැනම එන ධර්මතාවයක් තියෙනවා. ඒකට කියන්නේ කර්මය කියලා. හීන සහ ප්‍රණීත කියලා කිව්වේ කුසල් සහ කුසල් නිසා. එනම් මෙතන අර කල්යාණ මිත්‍ර පිරිස කියනවා පුඤ්ඤං මේවේකං ආදාය ගමනීයන් ගෙනියන්න තියෙන එකමදී පින පමණයි. එහෙම නැත්නම් තාත්තා ගාවට ගිහිල්ලා පින් ඉල්ලන්නද පුතේ වරයක් දෙන්නම් ගන්න කැමති එකක් කියලා කියහම එහෙනම් මට පින් දෙන්න කියලා කියන්නද? එහෙම කියන්න බෑනේ. අන්න ඒක නිසා සඳහන් කරනවා එහෙනම් මොනවද කොහොමද පින් ගන්නෙ, කොහොමද පින් කරන්නේ, මොනවද මම කරන්න ඕනේ කියලා අහනවා. එතකොට අර පිරිස කියනවා සෝතුම් හේ මයිහං කල්යාණ මිත්තා. මොකද එයයි කියනවා ස්වාමීනි ඉල්ලනවනම් බුදුරජාණන් වහන්සේට පියුමතුරා බුදුරජාණන් වහන්සේට තුන් මාසයක් උපස්ථාන කරන්න වරයක් ඉල්ලන්න කියලා. සුමන කුමාරයා කියන්නේ පියුමතුරා භාග්‍යතුන් වහන්සේගේ මල්ලි. මල්ලි කියලා කියන්නේ අපේ බුදුරජාණන් වහන්සේගේ මල්ලින්නේ නන්ද කුමාරයා. ආන් ඒ වාගේ පියුමතුරා බුදුරජාණන් වහන්සේගේ මලනුවන් තමයි සුමන කියලා කියන්නේ. එකම තාත්තගේ පුතු. ඒ නිසා කියනවා ස්වාමීනි කුමරුනි ඉල්ලනවා නම් පදුමුත්තර බුදුරජාණන් වහන්සේට තුන් මාසයක් උපස්ථාන කරන්න වරයක් ඉල්ලන්න කියලා. අන්න එතකොට තමයි සුමන කුමාරයා කියන්නේ සෝතුම් හේ මයිහං කල්යාණ මිත්‍රෝ, උඹලට තමයි කල්යාණ මිත්‍රයෝ කියලා කියන්නේ. මට ඉන්න හැබෑම කල්යාණ මිත්‍රයෝ උඹලා. නමේතං චිත්තං අත්තු, මේක මගේ අදහසක් නෙමෙයි, මේ අදහස මට දෙන්නේ උඹලා. එහෙනම් කල්යාණ මිත්‍රවරුනි අපි ඉල්ලමු වරයක් තාත්තගෙන් මෙහෙමයි කියලා.
හිතුවා වගේම තාත්තා ගියාම කියනවා බොහොම සතුටින් සිප වැළඳගෙන මගේ පුතේ ඇති වුණ කැරල්ල සාර්ථකව මර්ධනය කරපු උඹට මගෙන් මොනවද ඕනේ කැමති දෙයක් ඉල්ලන්න කියලා. සුමන කුමාරයා දන්නවා තමන්ගේ වරය දෙන්නේ නැති බව. හිතේ තියෙන වරය ඒක තහවුරු කරගන්න ඕන නිසා අහනවා පියාණෙනි මං ඉල්ලන ඕනම වරයක් දෙනවද? ඉල්ලන ඕනම වරයක් දෙනවා කියලා කියනවා. තාත්තේ හැබැවින්ම දෙන්නමද කියන්නේ? පුතේ උඹට නොදෙනවා නම් මං වෙන කාට වර දෙන්නද කියලා ඇහුවා. අන්න ඒ වෙලාවේ කියනවා එහෙනම් තාත්තේ මට 3 මාසයක් භාග්‍යතුන් වහන්සේට වස්සාරද ආරාධනා කරගෙන උපස්ථාන කරන්න වරයක් දෙන්න කියලා. රජිරුවන්ට වැරදුනා. රජිරු ටික වෙලක් බිම් බලාගෙන කල්පනා කළා. රජිරු කියනවා පුතේ ඒක හැර වෙන ඕන දෙයක් ඉල්ලපන් කියලා. අන් ඒ වෙලාවේ කියනවා තාත්තේ කැමති ඕනෙම වරයක් දෙනවද කියලා මුලින් ඇහුවා මම. ශ්‍රේෂ්ඨ ශාක්‍ය වංශයේ උදාරතර පුරුද්ද විනාශ කරන්න හදනවාද? ඒ ශාක්‍ය වංශයේ ප්‍රතිපත්තියට පිටුපාන්න හදනවාද? ශාක්‍යෝ යමක් කිව්වොත් කිව්වම තමයි අය දෙවනි වතාවක් මොනවද තාත්තේ කතා කරන්නේ. අන්තිමට කියනවා මම කැමති වුණත් භාග්‍යතුන් වහන්සේ කැමති වෙයිද දන්නේ නැහැ කියලා. ඒක මම බලා ගන්නම් තාත්තා කැමතිද කියලා අහන්නේ. මම සඳහන් කළේ එදා සත්පුරුෂයෝ මේ ලෝකේ තමන්ට ලබන්න තියෙනවා නම් වටිනම දෙයක්, තමන්ගේ ජීවිතයට කරගන්න තියෙනවා නම් වටිනා දෙයක් එතෙන්ට යොදාගත්තේ භාග්‍යතුන් වහන්සේට උපස්ථාන කරන එක. ඒ ප්‍රඥාවන්තයෝ, ඒ සත්පුරුෂයෝ. එහෙමනම් එදා වගේමයි අදත් භාග්‍යතුන් වහන්සේ රූපකයෙන් අපිව අත්හැරලා ගිහිල්ලා දැන් බොහෝ කාලයක්. නමුත් පින්නතුනි අදත් ලෞතුරා බුදුරජාණන් වහන්සේ ළඟ ජීවමානව වැඩ හිටපු කාලේ භාග්‍යතුන් වහන්සේට යම් පූජාවක් කරලා යම් විදිහකින් භාග්‍යතුන් වහන්සේ ළඟ වැඳ වැටිලා අපි රැස් කරගත්ත නම් කුසලයක්, ඒ කුසලය අල්ප මාත්‍ර අඩුවක් නැතුව අදත් එලෙසින්ම ලබන්න පුළුවන්කම තියෙනවා. ඒ කාරණාවයි මේ ගාථා රත්නයෙන් සඳහන් කළේ තිත්තන්තේ නිබ්බුතේ චාපි සමේ චිත්තේ සමම් පලං කියන ගාථාවේ. ඒ කුසලේ ඒ විදිහටම ලබන්න නම් මම මේකයි මතක් කළේ සැවැත් නුවර ජේතවනාරාමයට ගිහිල්ලා ගණ්ඩ තිබුණ අවස්ථාව දැන් ගණ්ඩයි තියෙන්නේ. ඉතින් අන්න ඒ අවස්ථාව අද ලබන්ඩ ඒ ජීවමාන බුද්ධ සංඥාව පෙරටු කරගෙන ලෞතුරා බුදුරජාණන් වහන්සේ ළඟ මං කොහොමද කටයුතු කරන්නේ? ඒ කාරණාව හුඟක් හිතන්න ඕනේ. ඒ කාරණාවට ගොඩක් කාලයක් පුරුදු වෙන්න ඕනේ. ආන් එහෙම පුරුදු වෙලා හිතලා ශ්‍රද්ධාව පෙරදරි කරගෙන බුද්ධ ගෞරවයේ අසීමාන්තිකව හිතේ දරාගෙන ලෞතුරා බුදුරජාණන් වහන්සේ ළඟට අපි එන්න ඕනේ. හැම වෙලාවෙම හැඟෙන්න ඕන යන්නේ කවුරු ගාවටද? මහරජෙක් ගාවට නෙමෙයි, සක්විති රජෙක් ගාවට නෙමෙයි. සක්විති රජ කෙනෙක් කියලා කියන්නේ සතර මහා දිවයිනට අධිපති. ජම්බුද්දීපයේ උතුරු කුරු දිවයින, පූර්ව විදේහය අපරගෝ යානේ කියන මේ සතර මහා දිවයිනටත්, මේ මහදිවයින් හතර ප්‍රධාන කරගත්ත 500ක් වෙච්ච කොදෙව් දූපත් 2000කටත් ආධිපත්‍ය දරණ කෙනෙක් සක්විති රජුරෝ කියලා කියන්නේ. නමුත් ලෞතුරා බුදුරජාණන් වහන්සේ කියන්නේ කෝටි ලක්ෂයක් සක්වලක ආඥා ශේෂ්ත්‍රයේ පතුරවල තියෙන මේ විශ්ව ධාතුවේ පහළ වෙච්ච අති සුවිශේෂීම මනුස්ස රතනේ සෑමලුවට එනකොට, බෝමලුවට යනකොට, විහාර මන්දිරයේ ඇතුළට යනකොට මම මේ කවුරු ගාවටද යන්නේ? මේ යන්නේ ජීවමාන සම්මා සම්බුදුරජාණන් වහන්සේ ළඟටයි කියන හැඟීම පෙරදරි වෙන්න ඕනේ. අන්න ඒ හැඟීම මාතුල ක්‍රියාත්මක නම් මම භාග්‍යතුන් වහන්සේ ළඟට යා යුත්තේ කොහොමද කියන කාරණාව
යම් ප්‍රමාණයකින් වැටහි. අං ඒ ශ්‍රද්ධාව අරගෙන, අං ඒ ගෞරවය අරගෙන, ඒ යටහත් පහත් බව අරගෙන භාග්‍යතුන් වහන්සේ ගැන මෙනෙහි කර කර අදත් වන්දනා කරලා සුගතියේ දොර අරගන්න අදත් පුළුවන්කම තියෙනවා පින්නතුනි. මේවාගේ මහානීය පින්කං සංවිධානය කරලා භාග්‍යතුන් වහන්සේගේ ආශිර්වාදය ලබන්න අදත් පුළුවන්කම තියෙනවා. හැබැයි ඒ හැම දෙයක්ම ඒ විදිහට සරුව සම්පූර්ණ වෙන්නේ භාග්‍යතුන් වහන්සේ හඳුනාගන්න ප්‍රමාණයට අනුවයි. අනේක නිසයි මම සඳහන් කළේ මේ ශාසනයේ ඉදිරි ගමනක් යන්න නම් භාග්‍යතුන් වහන්සේ හඳුනාගන්න ඕනේ කියලා. භාග්‍යතුන් වහන්සේට කීකරු වෙන්න ඕනේ කියලා. අන්න එවන් වූ කීකරු ශ්‍රාවකයා හැමදාම තමන්ගේ ජීවිතයට සරණක් වෙනවා, පිහිටක් වෙනවා, අර්ථයක් සපයා ගන්නවා. එවන් අය මරණ මංචකේදී පවා දුකක් නැතුව, කඳුළු නැතුව හරි සතුටින් මේ ලෝකේ අත්හරිනවා. හරි සතුටින් මේ ලෝකේ අත්හරිනවා කියලා කියවේ ඒ අය මරණයට බය නැති අය බවට පත් වෙනවා. යම් කෙනෙක් මරණයට බය නැත්තම් සිනහ මුසුව මරණය වැළඳගන්න පුළුවන් නම් ඒ කොහොම කෙනෙකුටද? භාග්‍යතුන් වහන්සේ කීකරු වෙච්ච කෙනෙකුට. ඔහු සිනහ පහල කරලා මැරෙන්නේ මේ ලෝකේ අත්හරිනවත් එක්කම මීට වඩා හොඳ තැනක උපදින්න පුළුවන්කම තියෙන නිසා. පූර්ණ විශ්වාසයි මේ ලෝකේ අත්හරිනකොට මීට වඩා හොඳ තැනක උපදිනවා කියලා. අපි පින්නතින් හිතලා බලන්න. ඒ විශ්වාසය අපි ගාව මේ වෙනකොට ගොඩනැගිලා තියෙනවද කියලා මම එහෙම කියන්නේ ඔබ ගාව එහෙම විශ්වාසයක් නැති නිසා නෙමෙයි. පින්නතින් අපි එහෙම හිතන්නේ ලෙඩ ඇඳේ ඉඳලා කල්පනා කළාට එහෙම හිතුවට වැඩක් නැහැ. යමක් කරන්න පුළුවන් වෙලාවෙ එහෙම හිතන්නේ. තාම ඒ තත්වයට ඇවිල්ලා නැත්තම් අතපය වාරු තියෙන වෙලාව එතෙන්ට එන්න ඕනේ. ලෙඩෙන්දී වැතිරිලා මරණ මංචකේ වැතිරිලා අහන්න විතරයි පුළුවන් ක්‍රියාත්මක වෙන්න හැකියාවක් නැහැ. නමුත් අහලා විතරක් මදි ක්‍රියාත්මක වෙන්න ඕනේ. අපි මුලින් සඳහන් කළා භාග්‍යතුන් වහන්සේ සම්බන්ධයෙන් ගාථා රතනයක්. විමානවත්තු පාලියේ සඳහන් වෙච්ච ඒ ගාථා රතනය. ඒ ගාථා රතනයේ මේ භාග්‍යතුන් වහන්සේට අද සලකන ක්‍රමය, සැලකිය යුතු ක්‍රමය කොයි වගේද කියන කාරණාව තමයි සඳහන් කරලා තියෙන්නේ. භාග්‍යතුන් වහන්සේ නිසා ලැබිච්ච ජීවිතයට සාධාරණයක් කරගන්නව නම් ඒ සාධාරණේ කොහොමද කරගන්නේ කියන කාරණාවයි මේ මහරත විමානවත්වයේ සඳහන් කරන්නේ. පින්නතුනි යාමාහුනේය නයිමස්මින් ලෝකේ පරස්මින් වාපන. අපි සඳහන් කළා මේ ලෝකෙත් පරලෝකෙත් අන්‍ය වූ තවත් වෙනත් ලෝකයක වුණත් බුද්ධේන සෙට්ටෝ සමෝව විජ්ජති. භාග්‍යතුන් වහන්සේ තරම් අපේ ජීවිතයට සාධාරණයක් කරලා දෙන වෙන කෙනෙක් නැහෙනි. දියුණුව දිව ජීවිතයට බලාපොරොත්තු වෙන කෙනෙක් ඉන්නවා නම්, තමන්ගේ ජීවිතයට යහපත කැමති කෙනෙක් ඉන්නවා නම් ඒ පුද්ගලයාට සාධාරණයක් වෙන්නේ භාග්‍යතුන් වහන්සේ ළඟින්මයි. එනිසා සඳහන් කළා යාමාහු නෙයානං පරමාහුතින් ගතු පුඤ්ඤත්තිකානං විපුල ඵලේසිනං. සතපුම් දහස් ගානක් ගෙවාගෙන ගිහිල්ලා හරි භාග්‍යතුන් වහන්සේට වන්දනා කරනවා නම්, භාග්‍යතුන් වහන්සේ ළඟ පූජාවක් කරනවා නම් කරන්න වටින තියෙන හොඳම දේ ඒකයි. ආන් එහෙම ක්‍රියාත්මක වෙන පුද්ගලයාට භාග්‍යතුන් වහන්සේගේ සරණ, භාග්‍යතුන් වහන්සේගේ පිහිට නිරන්තරයෙන් ලැබෙනවා. ඒ පිහිට සරණ බලාපොරොත්තු වෙනවා නම් තමන්ගේ ජීවිතයට සාධාරණයක් කරගන්න ඕන නම් භාග්‍යතුන් වහන්සේ ළඟම තමයි
අපිට මේ පිහිට සරණ හම්බ වෙන්නේ. අන්න ඒක නිසා ලෞතර බුදුරජාණන් වහන්සේ ළඟම මේ ජීවිතේ සංසාරයෙන් එතර කරව ගන්න අපිට හැම වෙලාවෙම අවස්ථාව යෙදෙලි තියෙනවා. අපි අවස්ථාව ගන්නයි ඕනේ. කල්යාණ මිත්‍රයෝ බවට පත් වෙන්න ඕනේ. අපි තනියම මේ අවස්ථාව අරගෙන මදි. ඒ අවස්ථාව බොහෝ දිනකට ප්‍රධානී කරන්න ඕනේ. ඒ අවස්ථාව දුවදරුවන්ට දානය කරන්න ඕනේ. මම ඒකයි මුලින් සඳහන් කළේ. භාග්‍යතුන් වහන්සේ නම් අපට මනුකම්පා කළා. භාග්‍යතුන් වහන්සේ අපි වෙනුවෙන් බොහෝ දේ කළා. නමුත් මේ සංසාරේ පුරා ලක්ෂ ගණන් ලෞතර බුදුරජාණන් වහන්සේල මුණ ගැහුණා. අකීකරු වෙච්ච නිසා අපිට තාම සංසාරයෙන් එතර වෙන්න බැරි වුණා. යකීකරු බව ගැන අපි කරුණු කීපයක් සාකච්ඡා කළා. අකීකරුයි වගේම සත්පුරුෂ වුණෙත් නැහැ. ඒ නිසා අපින් පස්සේ පරපුරක් බොහෝ දෙන හැදුවේ නැහැ. භාග්‍යතුන් වහන්සේට අකීකරු වීම තව ඵලයක්. දරුවන් වෙනුවෙන් යුතුකම් පහක් කරන්න කියලා දේශනා කළා. ඒ යුතුකම් පහ අපි අත්හැරලා දැම්ම. විශේෂයෙන් පළවෙනි සහ දෙවෙනි යුතුකම්. ඒ නිසා ගුණ දන්නේ නැති පිරිසක් නිර්මාණය වෙමින් ඉන්න. භාග්‍යතුන් වහන්සේ ගැන හරියට විවේචනය කරනවා. මේවාගේ සිද්ධ කරන පින්කම් ඕන තරම් විවේචනය කරනවා. මහා සංඝරත්නය බොහොම පහත් විදිහට විවේචනය කරනවා. ඇයි පුංචි කාලී තුනුරුවන් ගැන කියලා දුන්නේ නෑ. තුනුරුවන්ගේ ගුණේ ගැන කියලා දුන්නේ නෑ. දහම ගැන කියලා දුන්නේ නෑ. හුඟක් දෙනා සසරට බයි. සමහර වෙලාවට තමන් ගිහිල්ලා සිල් ගත්තා. දරුවෝ එක්ක ගියේ නැහැ. තමන් ගිහිල්ලා දන් දුන්නා. දරුවෝ අරන් ගිහිල්ලා නැහැ. තමන් ගිහිල්ලා භාවනා කළා. ඒ දරුවෝ දන් දෙන තැන හිටියේ නැහැ. ඒ දරුවෝ සිල් ගන්න තැන හිටියේ නැහැ. ඒ දරුවෝ භාවනා වැඩසටහනේ හිටියේ නැහැ. අපි සංසාරයට විරුද්ධව වැඩ කරනකොට අපේ දරුවෝ නිවනට විරුද්ධව වැඩ කරනවා. ඉතින් එතකොට ශාසනයේ උන්නතිය, ශාසනයේ අභිවෘද්ධිය අනාගතේ කවුද බාරගන්නේ? ශාසනයේ සුරක්ෂිත බව කවුද තහවුරු කරන්නේ? භාග්‍යතුන් වහන්සේගේ දේශනාව වෙන එක තමන්ට හිතෙන එකක් බුද්ධ ශාසනයේ හැටියට බුදු දහම හැටියට අර්ථකථනය කරන කරුණු දක්වන පිරිස අපිට ඉදිරියට මුණ ගැහෙවි. හැබැයි ඒක ඔබේ මගේ අපි හැමෝගෙම නිර්වාණයට තියෙන ලොකුම බාධාව. අන්න ඒ නිසා සම්බුද්ධ ශාසනය ආරක්ෂා කරන්න පුළුවන්. ශාසනය පිළිබඳව හිත ඇති ලෙංගතු ගෞරවණීය ගෞරවය ඇති කරගන්න පිරිස අපි විසින් නිර්මාණය කරන්න ඕන නිසයි භාග්‍යතුන් වහන්සේ මේ යුතුකම් පහේ මුල් යුතුකම් දෙකක් විශේෂයෙන් අවධාරණය කරලා තියෙන්නේ. ඒ විතරක්ද නෙමෙයි, මේ රට ජාති ආගම තුනම සුරක්ෂිත කරන්න පුළුවන් පිරිසක් බිහි කරන්නයි භාග්‍යතුන් වහන්සේ මේ යුතුකම් පෙන්වලා තියෙන්නේ. නමුත් මේ යුතුකම් අපි අද කොච්චර අතහැරලාද, අපි අද කොච්චර මග හැරලාද, ඒ වගේ විපාක තමයි වර්තමානයේ අපි දකින්නේ. ඒ තියෙන්නේ භාග්‍යතුන් වහන්සේට අකීකරුකමමයි. අන්න ඒ නිසා පින්නතුනි සම්මා සම්බුද්ධ ශාසනය ලැබුණා. ශ්‍රේෂ්ඨ වූ මනුස්ස ජීවිතයක් ඔබමම ලැබුවා. ඒ වගේම මේ විශ්ව ධාතුයේ මනුස්ස ජීවිතයක් අරගෙන උපදිනවා නම් උපදින්න තියෙන ශ්‍රේෂ්ඨතම රටේ අපි ඉපදුණා. මොකද මේකේ තරම් පිම්බීමක්. කෝටි ලක්ෂයක් සක්වලේ භාග්‍යතුන් වහන්සේගේ ශාසනයේ කේන්ද්‍රස්ථානයේද කියලා හිතෙනවා ලංකා භූමිය. ඒ තරම් ඔබට මට භාග්‍යතුන් වහන්සේ අනුග්‍රහ කළා. තුන් වතාවක් ලක්බිමට භාග්‍යතුන් වහන්සේ වැඩියා. මේ රටේ සුවිශේෂී තැන් භාග්‍යතුන් වහන්සේ සනිටුහන් කළා වැඩ ඉඳලා. ද්‍රෝණාටින් තනිකරම එක ද්‍රෝණයක් අපිට භාග්‍යතුන් වහන්සේ දුන්නා. ඊට අමතරව තව කෝටි ගණන් ධාතුන් වහන්සේලා භාග්‍යතුන් වහන්සේ අපිට ලබලා දුන්නා. සුවිශේෂී ධාතුන් වහන්සේලා හත් නමක් තුලින්
කෝටි ලක්ෂයක් සක්වලට අදිෂ්ඨාන කරන මේ ධාතුන් වහන්සේලා හත් නම පුණ්‍යවන්තයෝ ගාවට නිතීන්දි වෙන්න ඕනේ. නමුත් මේ රටේ මහා ධාතුන් වහන්සේලා හතර නම තීන්දුනේ මේ රටේ පුණ්‍යවන්තයෝ උපදින නිසානේ. වාම දළදා වහන්සේ සෙන්කඩ කළ වැඩ ඉන්නවා. දකුණු දළදා වහන්සේ සෝමාවතී මහසෑයි වැඩ ඉන්නවා. ධාතු වහන්සේ සඳහන් කළේ පිරිනිවන් පෑවට පස්සේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ නතර වෙන්නම ලංකාවට වැඩියා කියලා. ඒ දකුණු අකු ධාතුන් වහන්සේ ලංකාවට වැඩම කරපු වෙලාව. භාගිතුන් වහන්සේ පිරිනිවන් පෑවට පස්සේ බුදු කෙනෙක් දක්වන ආශ්චර්යමත්ම ප්‍රාතිහාර්ය දැක්වා නම් යම් තැනක පින්නතුනි ඒ ලංකාවේ විතරනේ. වෙන කොහෙවත් මේ ප්‍රාතිහාර්ය දක්වන්නේ නැහැනේ. නමුත් භාගිතුන් වහන්සේගේ ජීවමාන බව තහවුරු කළානේ දකුණු අකු ධාතුන් වහන්සේ ජීවමාන බුද්ධ රූපේ මවාගෙන තූපාරාම මහසෑයි කොත් කැරැල්ලට ඉහළින් ආශ්චර්යමත් ප්‍රාතිහාර්ය පෑවන්නේ. ශරීර ධාතුවෙන් නික්මිච්ච ජලධාරාවන්ගෙන් මුළු ලක්බිමම තිමලා තියෙනවා. ශරීරයෙන් නික්මුණ ආලෝක කදම්බයන්ගෙන් ලක්බිමම ආලෝකමත් කළා. වරක් නෙමේ ඒ කාර්ය පිරිනිවන් පෑවට පස්සේ දෙවරක්ම කළා. දෙවනි වතාවට අනුරාධපුරයේ මහසෑ රජාණන් වහන්සේගේ කොත් කැරල්ලට ඉහෙලින් ඒ ප්‍රාතිහාර්යේ එලෙසම දැක්වා ද්‍රෝණයක් ධාතුන් වහන්සේ එකතු වෙලා දෙවතාවක්ම ඒ ප්‍රාතිහාර්යේ ජලයෙන් මේ ලක්බිම තෙමුණා. මං කියන්නේ මේ මහ පොළොවේ පස් ටිකක් අරගෙන වැන්දත් ඒ තරම් පින් සිද්ධ වෙන බිමක ඉපදිච්ච අපි මොනතරම් කරුණාවක් ලැබනවද. භාග්‍යතුන් වහන්සේ නම් ඔබ මම වෙනුවෙන් කළ යුතු හැමදේම හරියටම කළා. නමුත් ඒකට යුක්ති සහගත සාධාරණයක් අපෙන් ඉෂ්ට වෙනවද කියන කාරණාව අපි හිතන්න ඕනේ. ඒ ගැන හිතන්න ඉඩ තියලා සදහම් මිතුරු බෞද්ධ සංසදයේ මහා සත්පුරුෂ පිරිසක් හැටියට මේ රටේ නන්දසිං පැමිණෙන සදහැවතුන් එකතු කරගෙන සම්බුද්ධ ශාසනයේ මෙවන් සුවිශේෂී ස්ථානයක් තෝරගෙන මං කියන්නේ සොළොස් මස්ථානයේ මරමුණු කරගෙන මහ පින්කම් සංවිධානය කරගෙන යන ගමනක මේ සුවිශේෂී පින්බිමේ අද මහානීය අනර්ග පින්කමක් භාග්‍යතුන් වහන්සේ වෙනුවෙන් සංවිධානය කළා. ඒ පිළිබඳව කරුණු කාරණා ගෞරවණීය අපේ ස්වාමීන් වහන්සේ සම්බුද්ධ පූජාව සම්බුද්ධ වන්දනාව අවසානයේ සිහිපත් කළා. ඉතින් එවන් මහානීය පින්කමක් කරගෙන විශාල පිරිසකට සංසාරයෙන් එතර වෙන්න සුගතියෙන් සුගතියට යන්න මඟ පාද ගන්න දැක බලා සතුටු වෙන්න චිත්ත ප්‍රසාද කුසලයේ මුදුන්පත් කරගන්න මේ අවස්ථාව උදා කරලා දුන්නා. ඒ මහානීය පින්කමට සමගාමීව තමයි අද මේ උතුම් ධර්ම දානමේ පුණ්‍ය කර්මයක් සංවිධානය කරගත්තේ. මේ සියලුම කුසල ධර්මයන් මූලික කරගෙන ඒ උදාරතර වූ පුණ්‍ය ධර්මයන්ගේ අනන්තානිසංසයෙන් මේ ජීවිතයේ තව තවත් ධර්මානුකූලව පෝෂණය කරගන්න භාග්‍යතුන් වහන්සේට තව තවත් කීකරු ශ්‍රාවක පිරිසක් බවට පත් වෙමින් මේ සසර මඟ කෙරවල කරන්න මම්පෙත් එලිපෙහෙලි කරගන්නත් ධර්ම මාර්ගයේ මුණ ගැහෙන්න සදහම් මිතුරෝ සංවිධානයේ වගේ මහා සත්පුරුෂයන් මුණ ගැහිමින් ඇසුරු කරමින් නිවන් අරමුණු කරගෙනම මෙවන් මහ පිංකම් වල යෙදෙන කල්යාණ මිත්‍රයන්ගේ ආශ්‍රයෙන් තව තව ජීවිතයේ කුසලයෙන් පෝෂණය කරගන්න මේ ජීවිතය තුළ තව බොහෝ කුසල් දහම් රැස් කරගන්න නිදුක් බව නිරෝගී බව චිරජීවනයේ තහවුරු කරගන්න මේ සියලුම කුසල ධර්මයන් අපි සියලු දෙනාටම හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. පින්නතුනි අද මේ උතුම් ධර්ම දේශනාවේ දායකත්වයේ දරුණු ලබනවා වලපනේ නුවරඑළියේ ජීජී නන්දාවති මහත්මිය, හිමාලි ඒකනායක මෙනවිය සහ සදහම් මිතුරු සංවිධානයේ විසින්. උතුම් අරමුණ PBM නවරත්න බණ්ඩාර
අදට වසර 4කට පෙර නිදන ප්‍රාප්තියට පත් වුණ නවරත්න බණ්ඩාර මහත්මයාට පුණ්‍ය අනුමෝදනා කිරීම ඊට අමතරව විශේෂයෙන් සෙත් ප්‍රාර්ථනා කරනවා මේ උදාරතර පින්කම සංවිධානය කරන මොහොතේ ඉඳලා අවවාද අනුශාසනා කළ අවසරයි මහා කම්මට්ටානාචාර්යේ අති ගෞරවනීය කොළඹසේ විමුක්ති රතන ස්වාමීන්ද්‍රයන් වහන්සේටත් තිබ්බටුගොඩ අවසරයි විශුද්ධි රතන ස්වාමීන් වහන්සේටත් උන්වහන්සේලා ප්‍රධාන කරගත්ත අනිකුත් සියලුම ස්වාමීන් වහන්සේලාටත් සිල්මෑනියන් වහන්සේලාටත් සදහම් මිතුරෝ සංවිධානයටත් උතුම් තුනුරුවන්ගේ අනන්තාශිරුවාදයෙන් මේ මහානීය පින්කමේ අනන්ත වූ කුසල බලයෙන් නිදුක් නිරෝගී භාවයේ චිරජීවනයේ ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. දිසානායක මහත්මියට නිරෝගී සම්පත්තිය ප්‍රාර්ථනා කරන අතර ආර්.කේ. නිසංක භද්‍රා කුමාරි ජනායට තුනුරුවන්ගේ ආශිර්වාදේ ප්‍රාර්ථනා කිරීමත් මේ පින්කමේ තවත් සුවිශේෂී අරමුණක් හැටියට සඳහන් කරනවා. අද දවසේ රැස් කරගත්ත මේ උදාරතර පුණ්‍ය ධර්මයන් ඓතිහාසික මේ උතුම් පිම්බිමේ විහාරාධිපතින් වහන්සේ ඇතුළුව මේ පිම්බිම ආරක්ෂා කරගනිමින් කටයුතු කරන සියලූම ස්වාමින් වහන්සේලාට තුනුරුවන්ගේ ආශිර්වාදේ ප්‍රාර්ථනා කරමින් මේ උතුම් පින්කමට සහභාගි වුණ ලොකු කුඩා සියලු දෙනාටම තුනුරුවන්ගේ ආශිර්වාද ප්‍රාර්ථනා කරන අතර උදව් උපකාර කළ හැමෝටමත් රත්නත්‍රී ආශිර්වාදයෙන් නිදුක් නිරෝගී භාවී චිරජීවනයේ ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ලෞතුරා භාග්‍යතුන් වහන්සේගේ ආඥාවට අනුව සේරුවාවිල මංගල මහසෑරජාණන් වහන්සේ ආරක්ෂා කරමින් මේ පිම්බිමේ වැඩ ඉන්න දොළොස් කෝටියක නාගසේනාව සුමන මහනාරජුන් ප්‍රධානව ඒ සියලු දෙනා වහන්සේටමත් මේ පුණ්‍ය ධර්මයන් අඩු නැතුව අනුමෝදන් වේවා. උන්වහන්සේලාටත් මේ පිම්බිම ආරක්ෂා කරන අනෙකුත් සියලුම සම්මාදිට්ඨික දෙවි දේවතාවුන් වහන්සේලාටත් බෞද්ධ මාධ්‍ය ජාලී කාර්ය මණ්ඩලයේ සියලු දෙනාටම සහභාගී වෙන හැම කෙනෙකුටම ඊතාම ඉක්මන් භවයක ඊතාමත්ම කෙටි කාලයකින් සැප සහිත ප්‍රතිපදාවකින් උතුම් අමා මහ නිවනින් සැනසෙන්න මේ මහානීය කුසල කර්මයේ හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං දේවෝ වස්සතු කාලේන සස්ය සම්පත්ති හේතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ.